අද අපි කතා කරන්නේ ඔයාලගේ business economics කියන subject එකේ තියෙන පළවෙනි පාඩම. ඒ තමයි introduction to business economics කියන පාඩම. ඒතර මේ පාඩමේදී මේ slide එක මම ගත්තේ ඔයාලගේ ශානිකා මැඩම්ගේ slide එක. හරි. අපි යන් පාඩමට. මුලින්ම තියෙනවා what is economy? ඒ කියන්නේ මොකක්ද මේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ? හරිද? තියෙනවා definition of economics. බලන්න economy මේ oikonomos කියන කෙනා කියලා තියෙනවා one who manage a household. හරිද? ඒ කියන්නේ මේ household එක නැත්නම් මේ කුටුම්බයක් පාලනය කරන කෙනා නැත්නම් කුටුම්බයක් manage කරන කෙනා කියලා කියනවා කවුරු කියලාද? ආර්ථිකයක් කියලා. හරිද? අදහස එන්නේ එහෙමයි. අනිත් එක මේ මැන්කියු කෙනෙක් කෙනා කියනවා economics is the study of how society manage its scarce resources. ඒ කියන්නේ සමාජයක් විසින් ඒ සමාජය කොහොමද යාළගේ තියෙන හිඟ සම්පත් ටික මැනේජ් කරගන්න කියලා අධ්‍යයනය කිරීම. හරිද? මේ මැන්කියු කියලා කියන එකේනා එයා හඳුන්වනවා ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මොකක් විදියටද? එයා කියනවා ආර්ථික විද්‍යාව කියලා කියන්නේ සමාජයක් විසින් ඒ සමාජයේ හිඟ සම්පත් ටික කාමනාකරණය කරන ආකාරය. හරිද? ඊපස්සේ කියනවා මෙන්න මේ හෙඩ්රික් කියන කෙනා කියලා තියෙනවා economics is how society choose to allocate its scarce resources among completing demand to improve human well-being welfare. ඒ කියන්නේ සමාජයක් විසින් සමාජයේ තියෙන එයාලගේ මානව යහපැවැත්ම නැත්නම් මානව සුබ සාධනය වැඩි දියුණු කිරීම සඳහා සමාජයක් විසින් එයාලගේ තියෙන හිඟ සම්පත් ටික වෙන් කරන ආකාරය තමයි වෙන් කරන ආකාරය කියනවා ඉකොනොමික්ස් කියලා මෙන්න මේ හෙඩ්රික්ගේ නිර්වචනය අනුව. හරිද? ඒ කියන්නේ සමාජයක් විසින් සමාජයේ human welfare නැත්නම් මානව සුබ සාධනය වෙනුවෙන් එයාලගේ තියෙන හිඟ සම්පත් ටික වෙන් කරන ආකාරය අපි මෙයා කියනවා ඒක මේ ඉකොනොමික්ස් කියලා. ඊට පස්සේ අපි කියනවා alternative definition. ඒ කියන්නේ මෙන්න මේ කියපු ප්‍රධාන සංකල්ප වලට අමතර විකල්ප definition එකක්. හරිද? එතනදී කියලා තියෙනවා economics is the science of making decision in the presence of scarce resources. ඒ කියන්නේ මේ alternative definition එක කියලා තියෙනවා ආර්ථිකයක් කියලා කියන්නේ මොකක්ද? ආර්ථිකයක් කියලා කියන්නේ මේ හිඟ සම්පත් වලින් හිඟ සම්පත් පිළිබඳ තීරණ ගැනීමේ විද්‍යාව. හරිද? කියන්නේ හිඟ සම්පත් පිළිබඳව තීරණ ගැනීමේ විද්‍යාව අපි කියනවා ආර්ථික විද්‍යාව කියලා. හරි. මම තා පොඩි දෙයක් කියලින්න. එතකොට මෙතනදී සාමාන්‍ය මේ වීඩියෝ එක මේ මුල් වීඩියෝ එක සාමාන්‍යයෙන් පැයක් වගේ දිග්ගැස්සෙන්න පුළුවන්. පැයක් වගේ යන්න පුළුවන්. එතකොට මෙතනදී මේ ඔයාට මේ වීඩියෝ එක අදාළ නම් හරිද? ඒ කියන්නේ ඔයා HNDA ළමෙක් නම් නැත්තම් එහෙම නැතුව ඔයාට මේ ඉකෝන් කියන ඒ කියන්නේ එහෙම නැතුව ඔයාට ඔයාගේ කෝස් එකේදී මේ ඉකෝන් සබ්ජෙක්ට් එක කවර් වෙනවා නම් ඔයාට මේ පාඩම වැදගත්. හරිද? ඔයා දැන් එහෙම වෙලා නම් මේ පාඩම බලන්න ගන්නේ මේ වීඩියෝ එක බලන්න ගන්නේ. මම එහෙනම් කියනවා ඔයාට මේ වීඩියෝ එකේ මුල් හරියටම අයින් වෙලා යන්නේ නැතුව මේ වීඩියෝ එක ටිකක් බලන්න කියලා. හරිද? නැත්නම් අපරාධී එක මේ කියන්නේ මේ බලන්න ගත්ත විනාඩි 10-15ත් අපරාධී නැත්තම්. හරිද? ඒ නිසා පොඩ්ඩක් බලන්න. එහෙම බලලා තීරණය කරන්න. හරිද? ඊට පස්සේ බලන්න කියලා තියෙනවා a common word in every definition. හරිද? මොකක්ද මේ? මෙන්න මේ කියන මේ අපි දැන් උඩින් කතා කරපු හැම definition එකකම තියෙන ප්‍රධාන ඒ කියන්නේ කියන පොදු වචනයක් තියෙනවා. හරිද? මෙන්න මේ මැන්කියු කියපු එයාගේ definition එකේ ඒ වගේම හෙඩ්රික්ගේ ඒ වගේම මෙන්න මේ කියපු alternative definition එකේ මේ හැම එකෙම කතා කරනවා මෙන්න මේ කියන scarce resources. ඒ කියන්නේ හිඟ සම්පත් කියන සංකල්පය. හරිද? අපි දැන් බලමු මොකක්ද මේ scarcity කියලා කියන්නේ කියලා. හරිද? is the basic human dilemma. හරිද? ස්තිනවා limited resource versus unlimited resources. බලන්න a human condition required make choices. ඒ කියන්නේ මිනිස්සුන්ට සිද්ධ වෙනවලු යාළට විවිධ තීරීම් කරන්න. හරි. මෙතන කිව්වේ නැද්ද මොකද්ද මේ හිඟකම කියන්නේ කියලා. එතකොට සරලව කිව්වොත් අපි මේ ස්ක්‍රියාසිට නැත්නම් හිඟකම කියලා කියන්නේ දෙලඳ අවස්ථාවක් තුල ආර්ථිකයක තමන් කියන්නේ එහෙම ඕනෙත් නෑ. මෙහෙම කියමුකෝ. අපි මේ හිඟකම කියලා කියන්නේ ආර්ථිකයක කියන්නේ මිනිස් අවශ්‍යතා සපුර ගන්න, ඒ කියන්නේ මිනිසුන්ගේ අවශ්‍යතා සහ වමනා සපුර ගන්න සම්පත් ප්‍රමාණවත් ඕන තත්ත්වයක්. ඒ කියන්නේ මිනිසුන්ගේ තියෙන සමාජයේ ජීවත් වෙන මිනිසුන්ගේ තියෙන එයාලගේ අවශ්‍යතා සහ වමනා සපුර ගන්න
සමාජයේ තියෙන සම්පත් ප්‍රමාණවත් නොවන තත්ත්වයක් අපි කියන මොකක් කියලාද? ස්කියාසිටි නැත්නම් හිඟකම කියලා. එතකොට අපි මෙහෙම ගමුකෝ මේක ඇදලා පෙන්නන්න. එතකොට මෙන්න මේ ටික තමයි අපේ මිනිස්සුන්ගේ තියෙන need and want. හරිද? need and want. මෙන්න මේක තමයි මෙන්න මේ කියන අසීමිත අවශ්‍යතාව සහ උන සපුර ගන්න තියෙන සම්පත් ප්‍රමාණය. හරිද? මේ resources. එතකොට මෙන්න මේ කියන ප්‍රමාණය මෙන්න මේ කියන මිනිස්සුන්ගේ තියෙන අවශ්‍යතාව සහ උන ප්‍රමාණය සපුර ගන්න බැරි වෙනවා. හේතුව සම්පත් ප්‍රමාණවත් නැහැ. අපි මෙන්න මේකට කියනවා මොකක්ද කියලාද? හිඟකම කියලා. හරිද? සම්පත් තියෙනවා. නමුත් සම්පත් තියෙන සම්පත් ටික මිනිස්සුන්ගේ තියෙන මේ අසීමාන්තික උන සපුර ගන්න ප්‍රමාණවත් නැහැ. හරිද? ප්‍රමාණවත් වෙන මෙන්න මේ ටික විතරයි. හරිද? ඉතින් මෙතනින් උඩ තියෙන අවශ්‍යතාව සහ උන ටික සපුර ගන්න ක්‍රමයක් නැහැ. හේතුව සම්පත් ප්‍රමාණවත් නැහැ. අපි එතනට කියන මොකක්ද කියලාද? ස්කියාසිටි නැත්තම් හිඟකම කියලා. එතකොට මේ ස්කියාසිටි කියන සංකල්පය ලංකාවට විතර පොදු වෙච්ච එකක් නෙමෙයි. මේක හැම ආර්ථිකයක්ම. කියන්නේ හැම රටක්ම හැම ආර්ථිකයක්ම පොදුවේ මුහුණ දෙන ප්‍රශ්නයක්. හරිද? එතකොට මෙතනදී මේක මම කිව්වා රටක් පොදු වෙන්නේ හැම රටම මේක අදාළයි. ඒ කියන්නේ ඒ රටේ මේ ප්‍රශ්න විසඳෙන්නේ මොන අවස්ථාවේද? මේ ප්‍රශ්න විසඳෙන්නේ අපේ අසීමිත ඌමනාවන්ට හා අවශ්‍යතාවයන්ට සාපේක්ෂව ඒ ගානටම ඒ ටික සියල්ලම සපුර ගන්න ප්‍රමාණවත් සම්පත් සිපත් විතරයි. නමුත් ඒක සාමාන්‍ය එක වෙන්නේ නැති දෙයක්. හරිද? කියන්නේ මිනිස්සුන්ගේ තියෙන අසීමිත ඌමනාවන්ට හා අවශ්‍යතාවයන්ට සාපේක්ෂව ඒ තරම්ම ප්‍රමාණවත් සම්පත් තිබ්බොත් විතරයි මේ අපේ කියන මේ හිඟකම් කියන සංකල්පයේ ඒ කියන්නේ ඒක අපේ හිඟකම කියන එකෙන් මිදෙන්න පුළුවන්. නමුත් එහෙම වෙන්නේ නැහැ. මේක සල්ලි ගොඩාක් තියෙන ඇමරිකාවටත් තියෙන ප්‍රශ්නයක්. සල්ලි අඩුවෙත් තියෙන අපි වගේ රටවල් වලටත් මේක බලපාලා තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රශ්නේ මේක පොදු ප්‍රශ්නයක්. හරිද? මේක ආර්ථිකයේ පොදු ප්‍රශ්නයක්. එතකොට මෙන්න මේ කියන හිඟකමත් එක්ක අපිට සිද්ධ වෙනවා අපිට අපේ තියෙන මේ අවශ්‍යතාවලි තෝරගන්න. හරිද? මේකේ මොනවද අපි කරන්නේ? කළ යුත්තේ. හරිද? අපේ වැදගත්කම අනුව අපිට ඒක පෙළගස්සන්න වෙනවා. හරිද? ඒව පෙළගස්සන්න අවශ්‍යයි. අපිට එහෙමයි අපිට සම්පත් තිබ්බනම් අසීමිත විදියට අපිට පුළුවන් අපේ තියෙන අවශ්‍යතා සහ වමන සියල්ල සපුර ගන්න. නමුත් අපිට සම්පත් ප්‍රමාණවත්ව නැහැ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා අපේ අවශ්‍යතා සහ වමන වලින් මොකද්ද කරන්න කළ යුත්තේ සහ මොකද්ද නොකළ යුත්තේ කියලා වෙන් කරගන්න. වෙන් කරගෙන අන්න ඒ දෙයට සම්පත්තිය යොදවන්න. අන්න ඒ අවස්ථාව අපිට එනවා තේරීම කියන සංකල්පය. ඒ තේරීමත් එක්ක අපිට පස්සේ කතා කරනවා අවශ්‍ය පිරිවැය ඒවත් ඒ සංකල්ප ඔක්කොම ආරම්භ වෙන්නේ මෙන්න මේ කියන ස්කියාසිටි කියන සංකල්පෙත් එක්ක. හරිද? ඊට පස්සේ අපි එනවා fundamental question in economics. ඒ කියන්නේ ආර්ථිකයේ තියෙන මූලික ආර්ථික ප්‍රශ්න. බලන්න scarcity required all societies to answer following question. මොකද්ද මේ තියෙන question ටික? What is to be produced? ඒ කියන්නේ නිෂ්පාදනය කරන්නේ මොනවද? අනිත් එක how is to be produced? ඒ කියන්නේ නිෂ්පාදනය කරන්නේ කොහොමද? අනිත් එක for whom will it be produced? ඒ කියන්නේ මේක නිෂ්පාදනය කරන්නේ කාටද? හරිද? මෙන්න මේක තමයි ආර්ථිකයේ තියෙන ප්‍රධාන ප්‍රශ්න තුන. එතන මේ ප්‍රශ්න තුන ගොඩනගන්නේ මෙන්න මේ කියන ස්කියාසිටි නැත්නම් හිඟකම් කියන සංකල්පෙත් එක්ක. හේතුව අපේ තියෙන සම්පත් ප්‍රමාණවත් නැහැනේ මේ සියලුම කියන්නේ මිනිස්සුන්ගේ තියෙන අවශ්‍යතා සහ උන සපුර ගන්න. ඒ නිසා අපිට මෙන්න මේ කියන ප්‍රශ්න තුනට අපිට උත්තර හොයන්න වෙනවා. හරිද? ඊට පස්සේ අපි එනවා ඇඩම් ස්මිත්. හරිද? මේ ඇඩම් ස්මිත් කියලා කියන්නේ අපි මෙතරම් කියලා තියෙනවා known as father of modern economy. ඒ කියන්නේ නූතන ආර්ථික විද්‍යාවේ පියා අපි කියන කවුරු කියලාද? ඇඩම් ස්මිත් කියලා. හරිද? බලන්න wrote the first and most important books on the subject of economics and inquiry into the nature and cause of the wealth and nation. එතකොට මෙන්න මේ ඇඩම් ස්මිත් කියන ආර්ථික විද්‍යාවේ පියා එයා ලියපු පොතක් තියෙනවා. ඒ තමයි ජාතින්ගේ ධනය. කියන්නේ the wealth of the nation. එතකොට ඒ පොත තමයි වැදගත්. ඒ කියන්නේ ආර්ථික විද්‍යාව හදාරන අපිට වැදගත් වෙන පොත. හරිද? මේ ඇඩම් ස්මිත්ගේ තමයි the wealth of the nation. හරිද? එතකොට බලන්න ස්මිත් believe in free market. ඉතින් මේ ස්මිත් කියන පුද්ගලයා නැත්නම් ස්මිත් කියලා කියන ආර්ථික විද්‍යාවේ පියා මේ free market කියන එක එයා ඒක විශ්වාස කරාලු. බලන්න ඊට පස්සේ කියන මොකක්ද මේ free market එක කියන්නේ කියලා. Free market is one where consumer buy what they like and producer may produce what they like with no government interference.
මෙතනදී වෙලා ෆ්‍රී මාකට් එකේදී වෙන්නේ කන්සුමර් ඒ කියන්නේ පාරිභෝගිකයා ගිහිල්ලා Tamanට ඕන දේ මිලදී ගන්නවා. හරිද? අනිත් පැත්තට ප්‍රොඩියුසර් නැත්නම් නිෂ්පාදකයා Tamanට කැමති දේ නිෂ්පාදනය කරනවා. අන්න ඒ අවස්ථාවේදී මෙතනදී මේ ෆ්‍රී මාකට් එකේදී රජයේ මැදිහත් වීමක් වෙන්නේ නැහැ. රජයේ මැදිහත් වීමකින් තොරව ගිහිල්ලා කියන්නේ කන්සුමර් කියන්නේ පාරිභෝගිකයට ගිහිල්ලා එයා අවශ්‍ය දේ මිලදී ගන්නවා. ඒ වගේම අනිත් පැත්තෙන් නිෂ්පාදකයා එයාට අවශ්‍ය දේ එයාට කැමති දේ නිෂ්පාදනය කරනවා. ඒතකොට ඒ ප්‍රොඩියුසර් ඒ පාරිභෝගිකයා දෘෂ්ටිකෝණයෙන් බලන්නේ නැහැ. එයා බලන්නේ එයාට හදන්න පුළුවන් මොකද්ද එයා ඒක හදනවා. හරිද? අනිත් පැත්තෙන් පාරිභෝගිකයා බලනවා එයා මිලදී ගන්න කැමති මොකක්ද ඒක මිලදී ගන්න. අන්න ඒක තමයි අපි කෙටියෙන්ම කියන්නේ ෆ්‍රී මාකට් කියලා කියන්නේ. නැත්තම් නිදහස් වෙළඳපොළ. හරි බලන්න ඊට පස්සේ තියෙනවා Smith suggest that a don't interference approach should be followed, leaving customer and producer to make their own decision. කියන්නේ මෙන්න මේ ස්මිත් කියන පුද්ගලයා ස්මිත් කියන කෙනා කියනවලු මෙන්න මේ ෆ්‍රී මාකට් කියන එකට ඉඩ දෙන්න. ඒක ඒ අප්‍රෝච් ඉඩ දෙන්න. ඒ වගේම ඒකෙන්ම කියනවා මේ මෙන්න මේ කන්සුමර්ට නැත්නම් පාරිභෝගිකයාට සහ ප්‍රොඩියුසර්ට එයාලගේ තීරණ ගන්න ඉඩ දෙන්න කියලා ඇඩම් ස්මිත් කියලා තියෙනවා. ඊට අපි යනවා ප්ලෑන්ඩ් ඉකොනොමි. ඒ කියන්නේ මේ කියන්නේ සැලසුම් ආර්ථිකය. හරිද? ඉතින් බලන්න sometimes called a centrally planned economy. හරිද? ඒ කියන්නේ අපි මෙතන දැන් මේ කියන සැලසුම් ආර්ථිකයට අපි කියනවා මොකක් කියලාද? the central planned economy නැත්නම් මධ්‍යගත සැලසුම් ආර්ථිකයක් කියලා. ඒ වගේම අනිත් එක කියනවා command economy. ඒ කියන්නේ command කියලා කියන්නේත් ඒකනේ. command කියලා කියන්නේත් ඒ මෙන්න මේ කියන planned economy කියන එකම තමයි. දැන් මෙන්න මේ කියන්නේ මේ පළවෙනියෙන් කියපු මේ central planned economy ඒ වගේම command economy කියලා කියන්නේ මේ planned economy වලට කියන සමාන වචන දෙකක්. හරිද? බලන්න decision as what to produce, how to produce and who's to produce for are made by a central body and government. අපි දැන් කලින් කතා කරා මෙන්න මේ කියන්නේ ස්කියාසිටි එකත් එක්ක අපිට සිද්ධ වුණ ප්‍රශ්න තුනකට උත්තර හොයන්න. ඒ තමයි නිෂ්පාදනය කරන්නේ මොනවද, නිෂ්පාදනය කරන්නේ කොහොමද, ඒ වගේම නිෂ්පාදනය කරන්නේ කා වෙනුවෙන්ද. ඒකට මෙන්න මේ කියන ප්ලෑන් ඉකොනොමි නැත්තම් මේ කමාන්ඩ් ඉකොනොමි එක මෙන්න මේ කියන විදිහට මේ නිෂ්පාදනය කරන්නේ කොහොමද, නිෂ්පාදනය කරන්නේ මොනවද, නිෂ්පාදනය කරන්නේ කොහොමද, නිෂ්පාදනය කරන්නේ කහ වෙනුවෙන්ද, අන්න ඒක තීරණය කරේ කොහොමද, ඒක තීරණය කරන්නේ මධ්‍යම අධිකාරිය නැත්නම් රජය විසින්. හරිද? ඊට තියෙනවා all resources are collectively owned. කියන්නේ මෙන්න මේ හැම සම්පතක්ම එයාලට පොදුවේ අයිතියක් තියෙනවා. අනිත් එක තියෙනවා අනිත් point එක the quantity of decision to be made, data to be analyzed and factors of production to be allocated are immense. This make central plan very difficult. මෙතනදී මේ සියල්ලක්ම කරන්නේ කවුද? මේ කියන්නේ මේ හැමදේම පාලනය කරන්නේ මධ්‍යම රජයක් නැත්තම් රජය මගින්. හරි. ඒ තමයි සැලසුම් ආර්ථිකය කියලා කියන්නේ. අපි දැන් එනවා මික්ස් ඉකොනොමි කියන්නේ මිශ්‍ර ආර්ථිකය. හරිද? බලන්න in reality all the economics are mixed economy. කියන්නේ අපි සාමාන්‍යයෙන් දන්නවා සාමාන්‍ය වර්තමානයේ කියන්නේ ඇත්ත ප්‍රායෝගික ලෝකයේදී හැම ආර්ථිකයක්ම මේ වගේ මිශ්‍ර ආර්ථිකයක් කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. හේතුව හැම ආර්ථිකයකම රජයේ මැදිහත් වීමක් කරනවා. රජයේ මැදිහත් වීමක් වෙනකොට අනිවාර්යයෙන්ම මේ ඒ කියන්නේ මිලයාන්ත්‍රණය මගින් ක්‍රියාත්මක වෙච්ච ආර්ථිකයකුත් අනිවාර්යයෙන්ම මික්ස් ඉකොනොමියක් වලට වඩපත් වෙනවා. හරිද? එතකොට මෙතන මේ රජයේ කියන්නේ මිලයාන්ත්‍රණයේ තියෙන වෙළඳපොළක නැත්තම් මිලයාන්ත්‍රණයේ තියෙන වෙළඳපොළක රජයේ ආවේ ගාම ඒ ආර්ථිකය මෙන්න මේ කියන මික්ස් නැත්තම් මිශ්‍ර ආර්ථිකයක් වඩපත් වෙනවා. බලන්න some countries have high level of planning and government involvement in the economy. සමහර රටවල් තියෙන රටවල් වලට ගොඩක් රජයේ මැදිහත් වීම වැඩි. උදාහරණයක් චීනය. හරිද? අනිත් එක තියෙනවා government involvement is deemed essential. කියන්නේ මෙන්න මේ රජයේ මැදිහත් වීම ගොඩක් වැදගත් කියලා සලකනවලු. හරිද? Since there are some danger that will exist if the free market is left to operate without interference. ඒ කියන්නේ මෙන්න මේ රජයේ මැදිහත් වීම කියන එක ඇත්තටම වැදගත්. හරිද? ඒක අවශ්‍යයිලු. ඒ වුණාට මෙන්න මේ රජයේ මැදිහත් වීමත් එක්ක සමහරක් වෙලාවට මේ ෆ්‍රී මාකට් කියන එකට ඒක හානියක් වෙන්න පුළුවන්. ෆ්‍රී මාකට් කියන concept හානියක් වෙන්න පුළුවන්. හේතුව ෆ්‍රී මාකට් කියන concept එක දැන් කතා කරනවා ඒකෙදි රජයේ මැදිහත් වීමක් නැහැ. හරිද? රජයේ මැදිහත් වීමක් නැහැ කියලා තමයි අපි කියන්නේ ෆ්‍රී මාකට් එකේ. නමුත් මෙන්න මේකේ විතර ගවර්න්මන්ට් එකේ මැදිහත් වීම આવොත් මොකද්ද වෙන්නේ? එතනදී ෆ්‍රී මාකට් එක කියන එක නැති වෙලා යනවා. හරිද? ඒක රජයේ මැදිහත් වීමක් ආවට පස්සේ තවදුරටත් ෆ්‍රී මාකට් එක කියන concept එක නැති වෙනවා.
මෙතන කියන්නේ ඒක තමයි මේ ගවර්න්මන්ට් ඉන්වෝල්ව්මන්ට් එක આવොත් එතන ෆ්‍රී මාකට් එකක් ඇති වෙන්නේ. ෆ්‍රී මාකට් එකක් පවතින්නේ නැහැ කියලා. හරි. ඊට අපි කතා කරනවා how do economics study human behavior? කියන්නේ කොහොමද මේ ආර්ථික විද්‍යාඥයන් මිනිසුන්ගේ හැසිරීම අධ්‍යයනය කරන්න කියලා. බලන්න economics as a science. මුලින්ම හඳුනාගත්තා ආර්ථික විද්‍යාවක් විදියට. බලන්න the scientific method, observation, theory, data and testing. මුලින්ම නිරීක්ෂණය කරා. හරිද? observation ඊට පස්සේ theory. නිරීක්ෂණ මත theory ගොඩ නැගුවා. ඊට පස්සේ theory වලින් data වලට ආවා. data වල ටෙස්ට් කරලා මේවා හරියටම හරියද කියලා. ඊට පස්සේ අපි කතා කරනවා rational behavior. ඒ කියන්නේ තාර්කික හැසිරීම. බලන්න weighting benefit and cost and maximizing total net benefit. හරිද? මෙන්න මේ rational behavior කියලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ අපි දන්නවා පාරිභෝගිකයන් නිතරම බලන්නේ එයාගේ තියෙන උපයෝගිතාවය වැඩි කරගන්න. ඒ කියන්නේ ගෙවන මුදලට උපරිම තෘප්තියක් ලබා ගන්න තමයි බලන්නේ පාරිභෝගිකයන්. ඒකේ අනිත් පැත්තෙන් බලනවා නිෂ්පාදකයා. එයා පුළුවන් තරම් බලනවා එයාගේ ප්‍රොෆිට් එක වැඩි කරගන්න. හරිද? ඒක තමයි අපි කියන්නේ rational behavior. නැත්නම් තාර්කික හැසිරීමක් කියලා. ආයෙ මම කිව්වොත් rational behavior කියලා කියන්නේ නිතරම අපි කන්සියුමර් ගත්තොත් කන්සියුමර් නිතරම බලන්නේ පුළුවන් තරම් එයාගේ තියෙන උපයෝගිතාවය වැඩි කරගන්න. ඒ කියන්නේ එයා ගෙවන මුදලට උපරිම තෘප්තියක් ලබා ගන්න. අනිත් පැත්තෙන් ප්‍රොඩියුසර් බලන්නේ නැත්නම් නිෂ්පාදකයා බලන්නේ පුළුවන් තරම් එයාගේ ප්‍රොෆිට් එක වැඩි කරගන්න. ඉතින් අපි යනවා economic theory and model. ඊපස්සේ තමයි බලන්න simplification by assumption, holding other factors constant and prediction versus realism. දැන් මේ අපි දන්නවා ආර්ථික විද්‍යාවේ අපි කතා කරන උපකල්පන. හරිද? assumption. එතකොට මෙන්න මේ කියන දැන් අපි දැන් ආර්ථිකය ගත්තන් පස්සේ ගොඩක් ආර්ථිකය සංකීර්ණයි. හරිද? නිතරම වෙනස් වෙනවා. ඒ වගේ ගත්ත එක දැන් අපිට මේ අධ්‍යයනය කරන්න පහසු මත අපි මෙන්න මේ කියන උපකල්පන දාගන්න. හරිද? අපි දාගන්නවා දෙනලද කාලච්ඡේදයක් තුල අනුසාධක ස්ථාවර තිබිදී අන්නේ උපකල්පන. හරිද? අපි තව PPC වක්‍රයේදී අපි කතා කරලා තියෙනවා ඒ කියන්නේ නිෂ්පාදනය කරන භාණ්ඩ දෙකයි සම්පත් සම්භාර ස්ථාවරයි තාක්ෂණික ස්ථාවරයි ඒ උපකල්පන. හරිද? බලන්න holding දෙවෙනි ෆැක්ටර් එක holding other factors constant. අපි හිතනවා අනිකුත් සාධක ස්ථාවරයි. මම කලින් කිව්වා වගේ අපි කියනවා සම්පත් සම්භාර ස්ථාවරයි. ඒ වගේම තාක්ෂණික ස්ථාවරයි. නමුත් ඇත්තම එහෙම නෙවෙයිනේ. සම්පත් සම්භාර ස්ථාවරය නේ සම්පත් සම්භාර වෙනස් වෙනවා. ඒ වගේම ආර්ථිකයේ තියෙන භාණ්ඩ දෙකයිද නේ. ආර්ථිකයේ භාණ්ඩ අතිවිශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් අපිට මේ graph එකට දාන්න අනිවාර්යයෙන්ම භාණ්ඩ දෙකයි තියෙන්න පුළුවන්. ඒක හේතුව graph එකේ තියෙන x සහ y කියලා අක්ෂ දෙකයි. ඒකට අපිට ගන්න පුළුවන් භාණ්ඩ දෙකක් විතරයි. ඒතකොට අපි උපකල්පනයෙන් දානවා මේ ආර්ථිකයේ තියෙන භාණ්ඩ දෙකයි කියලා. හරිද? දැන් මේ උපකල්පන අපි භාවිතය කරන්නේ මෙන්න මේක අපිට මේක කරන්න පහසු වෙන්නේ. හරිද? අපි කතා ගන්නවා මයික්‍රෝ ඉකොනොමි and මැක්‍රෝ ඉකොනොමි. ඒ කියන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාව සහ සාර්ව ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද කියලා බලන්න. මුලින්ම කතා කරනවා මයික්‍රෝ ඉකොනොමි. ඒ කියන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාව. බලන්න the study of individual choose under scarcity and its implication for the behavior of price and quantities in individual market. හරි. මෙතනදී මේ අපි දැන් මේ සූක්ෂම ආර්ථික විද්‍යාව බලන්නේ ආර්ථිකයක තනි විචලනයන්හි හැසිරීම කොහොමද කියලා. ඒ කියන්නේ අපි දන්නවා කන්සියුමර්. ඒ කියන්නේ කුටුම්බේ. ඒ වගේම මේ නිෂ්පාදන ආයතනය. හරිද? ඒ වගේම කියන්නේ ඒ විදිහට නිෂ්පාදන ආයතනයක්, ඒ වගේම පාරිභෝගිකයෙක්, කියන්නේ කුටුම්බේ එයාලගේ හැසිරීම බලන එක. එයාලගේ තනි හැසිරීම බලන එක තමයි අපි කියන්නේ මොකක් කියලාද? මේ සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා. ඒ කියන්නේ එයාලා කියන්නේ අපි කුටුම්බයක් නම් කුටුම්බේ මිලදී ගන්නේ කොහොමද? හරිද? කියන්නේ කුටුම්බයන්ගේ කන්සියුමර් බිහේවියර් එක අනිත් පැත්තෙන් ෆර්ම් එක නම් නැත්නම් නිෂ්පාදන ආයතන නම් නිෂ්පාදන ආයතනයේ කොහොමද එයාලගේ පිරිවැය පාලනය කරන්නේ? හරිද? එයාලගේ කොස්ට් එක කොහොමද? අන්න ඒ වගේ සාධක අධ්‍යයනය කරන අපි කියන මොකක් කියලාද? ඒකට කියනවා සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා. එතකොට කෙටියෙන්ම කිව්වොත් ආර්ථිකයක තනි විචල්ය නැත්නම් අපි කියන විදිහට කන්සියුමර් කෙනෙක්ගේ නැත්නම් ෆර්ම් එක එයාලගේ හැසිරීම අධ්‍යයනය කරන අධ්‍යයනයකට අපි මොකක්ද කියන්නේ? අපි කියන එකට සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා. අනිත් පැත්ත තියෙනවා මැක්‍රෝ ඉකොනොමික්. ඒ කියන්නේ සාර්ව ආර්ථික විද්‍යාව. බලන්න the study of the performance of national economics and of the policies that governments used to try to improve that performance. එතනදි වෙන්නේ අර ආර්ථිකයේ අර තනි විචලනය ගැන අධ්‍යයනය කිරීමක් නෙවෙයි. ඒ කියන්නේ සමස්ත ආර්ථික විචලනය ගැන අධ්‍යයනය කිරීමක්. ඒ කියන්නේ පොදුවේ සමස්ත ආර්ථික දැන් මෙහෙම ගත්තොත් තමයි කුටුම්බ කියන්නේ සියලුම පුද්ගලයන්. එතකොට අනිත් එක
මේ සමස්ත රටක් විදිහට නැත්නම් සමස්ත ආර්ථිකයක තියෙන කරුණු අධ්‍යයනය කිරීම. බලන්න bias toward use of natural rather than control experiment. හරිද? ඊපස් තියෙනවා දැන් මෙතනදී දැන් අපි මොකද්ද දැන් අපි කලින් කතා කරේ මොකක්ද? කලින් කතා කරේ සූක්ෂම ආර්ථික විද්‍යාව. සූක්ෂම ආර්ථික විද්‍යාව අපි ගන්න එක සාධකයක් විතරයි. ඒ කියන්නේ කුටුම්බයක නම් තනි කුටුම්බයක්. ඒ වගේම ෆර්ම් එකක් නම් තනි ෆර්ම් එකක්. එතනදී ගොඩක් වෙලාවට අර මේ එතන කන්ට්‍රෝල් වෙලා තියෙනව නේද? ඒ කියන්නේ එතන අපි ඔක්කොම වාගිතා කරන්නේ නැහැ. නමුත් මෙන්න මේ කියන සාර්ව ආර්ථික විද්‍යාව නැත්නම් මැක්‍රෝ ඉකොනොමිකේදී අපිට පුළුවන් මේ ඕවරෝල් පිච් එක බලන්න. ඒකේව තියෙනවා. බලන්න මේ the specialized language of economics. ඒ කියන්නේ මේ ආර්ථික විද්‍යාවේදී සමහර වචන පාවිච්චි කරනවා. හරිද? බලන්න මුලින්ම තියෙනවා money. ඒ කියන්නේ medium of exchange. ඒ කියන්නේ හුවමාරු මාධ්‍යයක්. මේ හුවමාරු මාධ්‍ය කියන අපි කියනවා ආර්ථික විද්‍යාවේ මොකද්ද money කියලා. හරිද? දැන් මේ ඕනම විෂයකට තියෙනවා මෙන්න මේ විෂයට ආවේනික වෙච්ච specialized language. අපි ඒවට කියනවා jargon කියලා. කියන්නේ ඒවා ඒ විෂය සමහරකට අපි මෙඩිකල් මොකද්ද මෙඩිකල් ෆැකල්ටි and ස්ටුඩන්ට්ස් ලාට යාළගේ තියෙන වෙනම ලැන්ග්වේජ් සෙට් එකක්. ඒ කියන්නේ යාළගේ තියෙන ඉංග්‍රීසි වුණාට අපිට ඒක තේරුම් ගන්න බෑ. හේතුව ඒක යාළගේ විෂයත් එක්ක බද්ධ වෙච්ච වචන. හරිද? මේකත් ඒ වගේ තමයි මේ වචන සෙට් එකක් මේ ආර්ථික විද්‍යාවත් එක්ක බද්ධ වෙච්ච වචන. මුලින්ම තිබ්බා money. ඒ කියන්නේ medium of exchange. ඒ කියන්නේ හුවමාරු මාධ්‍යයක්. කියන එක ආර්ථික විද්‍යාව හඳුන්වන මොකක්ද කියලාද? money විදිහට. දෙවෙනි එක wealth. accumulated financial and non-financial asset. කියන්නේ මූල්‍ය සහ මූල්‍ය නොවන වත්කම් එකතු කිරීම අපි කියනවා ආර්ථික විද්‍යාවේදී wealth කියලා. ඒ වගේම තුන්වෙනි එක income. The purchasing power earned during given period. ඒ කියන්නේ සලකා බලන කාල පරිච්ඡේදයක් තුල මිනිසුන්ගේ කියන්නේ මිලදී ගැනීමේ හැකියාව. අපි කියනවා ආර්ථික විද්‍යාවේදී income කියලා. ඒතර ඒ වගේ මෙන්න මේ ආර්ථික විද්‍යාවෙත් විවිධ වචන වලට විවිධ අර්ථ වලට වචන දීලා තියෙනවා. අපි කියනවා categorize of basic principle of economics. බලන්න එතන මොනවද තියෙන්නේ කියලා. How do people make decision? ඒ කියන්නේ මිනිස්සු කොහොමද තීරණ ගන්නේ? අනිත් එක දෙවෙනි එක how do people interact? ඒ කියන්නේ කොහොමද මිනිස්සු එකිනෙක අතර සම්බන්ධ වෙන්නේ? තුන්වෙනි එක how does the economy work overall? හරි. බලන්න තියෙනවා how do people make decision? ඒ කියන්නේ මිනිස්සු කොහොමද තීරණ ගන්නේ? එතනදී මෙතන මේ principle වගේ අතර මෙතන principle 10ක් තියෙනවා. හරිද? අපි බලමු මොකද්ද මේවෙන් කියන්නේ කියලා. බලමු මුලින්ම තියෙන principle 1 එක ඒ තමයි people face trade off. ඒ කියන්නේ මේ trade off කියලා කියන්නේ හුවමාරු කරනවා වගේ දෙයක් තමයි trade off කියලා කියන්නේ. බලන්න time allocation is example of trade off. ඒ කියන්නේ මෙන්න මේ කාලය වෙන් කරන එක කාලය වෙන් කිරීම කියන එක අපි මේ trade off එකක් විදිහට හඳුනා ගන්නවලු. බලන්නකෝ තියෙනවා efficiency versus equity. බලන්න efficiency the properties of society getting the most it can from its scarce resources. ඒ කියන්නේ efficiency නැත්තම් ඵලදායීතාවයනේ. ඵලදායීතාවය කියලා කියන්නේ හිඟ සම්පත් වලින් උපරිම gain එක ගැනීම. ඒ කියන්නේ හිඟ සම්පත් වලින් උපරිම output එකක් ගැනීම. හරිද? දැන් මේ අපි ඵලදායීතාවය කියලා කියන්නේ මොකද්ද? ඵලදායීතාවය කියලා කියන්නේ අවම යෙදවීමකින් උපරිම නිමවයක් ලබා ගැනීම. ඒ වගේ තමයි මෙතනත් කියන්නේ අපේ තියෙන හිඟ සම්පත් තියෙනවනේ. අපිට ඒවා හිඟයි. සම්පත් සීමිත නැහැ. ඒ නිසා පුළුවන් තරම් තියෙන සම්පත් වලින් අපි try කරන්න ඕනේ උපරිම output එකක් ගන්න. හරිද? ඊපස්සේ තියෙනවා equity. බලන්න ඒ කියන්නේ සමානාත්මතාවය. බලන්න equity the property of distributing economic prosperity uniformity among the members of society. ඒ කියන්නේ මෙන්න මේ සමාජයේ තියෙන හිඟ සම්පත් ටික මොකද කරන්න ඕනේ? ඒක සමාජයේ තියෙන සමාජ ජීවත් වෙන පුද්ගලයන් අතර ඒක සමානව. ඒ කියන්නේ ඒක ඇත්තනම මේ සාධාරණ විද්‍යාවන් මොන කියලා තමයි මෙන්න මේ කියන equity එකෙන් කියන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා production possibility frontier. මේ frontier කියන බය වෙනවා මේ කියන්නේ curve තමයි මේ frontier කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට මේ කියන්න පුළුවන් production possibility curve කියලා නැත්නම් PPC. මෙන්න මේ frontier කියලා කියන්නේ curve තමයි. හරිද? බලන්න මෙතන කියලා මෙතන තියෙනවා. බලමු. ඊපස්සේ මෙන්න මේ තියෙන්නේ මම පැහැදිලි කරලා ඉන්න. මෙතන මේ ආර්ථික නිෂ්පාදනය කරන්නේ consumer good නැත්නම් පාරිභෝගික භාණ්ඩ සහ අනිත් capital good. ඒ කියන්නේ ප්‍රාග්ධන භාණ්ඩ. එතකොට මෙන්න මේ අපිට දැන් මේ පේන්න තියෙන්නේ මූලයට අවතල
නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රයක්. ඒ කියන්නේ පිටටද නිරූණේ නැත්නම් වටින අවස්ථි පිළිවෙලක් සහිත නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රයක් තමයි මේ පෙන්눔 කරලා තියෙන්නේ. හරි. එතකොට බලන්න මෙන්න මේ හැකියාව මායිමේ මෙන්න මේ හැකියාව මායිම් මත ඕනම ලක්ෂයක අපිට පුළුවන් මෙන්න මේ බාහන සංයෝගය නිපදවන්න. අපිට පුළුවන් ඕනම ලක්ෂයක මේ consumer good and capital good කියන එක නිපදවන්න. එතකොට මේ මෙහෙම නිපදවනකොට අන්න දැන් මෙහෙම හිතන්න බලන්න මේ A point එක පුළුවන් මෙන්න මේ kg කියන ප්‍රමාණයෙන් capital good නිෂ්පාදනය කරන්න සහ මෙන්න මේ cg කියන ප්‍රමාණයෙන් consumer good නිෂ්පාදනය කරන්න. අන්න ඒ අවස්ථාවේදී මෙන්න මේ ලක්ෂයේදී මෙන්න මේ නිෂ්පාදනය කරන ලක්ෂයේදී මේ අපි නෑ මෙහෙම කියන්නකෝ මෙන්න මේ හැකියාව මායිම් මත අපි කියනවා මේ හැකියාව මායිම් මත නිෂ්පාදන කාර්යක්ෂමතාවය පවතිනවා කියලා. එතකොට එහෙනම් මේ හැකියාව මායිම් මත නිෂ්පාදනය කරන අවස්ථාවේදී හරිද ඒ කියන්නේ සම්පත් උපරිමව කියන්නේ සම්පත් පූර්ණ ලෙස උපයෝජනය කරලා තියෙනවා. තවත් මේක සම්පත් දාන්න නැහැ. ඒ කියන්නේ අපිට තවත් කැපකිරීමකින් තොරව මේ නිෂ්පාදනය වැඩි කරන්න බෑ දෙකෙන් එකවත්. හේතුව අපි පුළුවන් තරම් මෙන්න මේ capital good වලට සහ consumer good වලට සම්පත් වෙන් කරලා තියෙන්නේ. හරිද? ඒ මෙන්න මේ හැකියාව මායිම් මත ලක්ෂ්‍යක කියලා කියන එක අදහස තමයි ඒකෙන් නියෝජනය කරනවා මෙන්න මේ කියන capital good සහ consumer good කියන දෙකටම උපරිම වශයෙන් සම්පත් ටික වෙන් කරලා තියෙන එක. කියන්නේ තව අපිට නිදහසේ කියන්නේ තව අපිට කැපකිරීමකින් තොරව තව නිදහසේ අපිට ඉස්පෙයා නැත්නම් නිදහසේ අර මේකට තව සම්පත් දාන්න නැහැ. හේතුව අපි පුළුවන් තරම් උපරිම තව දාන්න සම්පත් නැහැ. සම්පත් පූර්ණ උපයෝජනය කරලා තියෙනවා. හරිද? ඒ නිසා අන්න ඒ කියන කාරණාව නිසාම අපිට හදිසියවකත් මෙන්න මේ කියන consumer good වල හරි capital good වල හරි production එක වැඩි කරන්න ඕන මොකද අපිට කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම අපිට සිද්ධ වෙනවා අනිකුත් බහන්නේ කැප කරන්න. ඒ කියන්නේ මොකක් හරි මේක අපි හිතමු මේ consumer good කියලා. අපිට මේ consumer good එකේ production එක වැඩි කරන්න අපිට අනිවාර්යයෙන්ම capital good වල production එක කැප කරන්න වෙනවා. හේතුව අපිට තවදුරටත් අපිට තව ඉතුරු සම්පත් නැහැ. හරිද? එහෙම සම්පත් තිබ්බනම් අපිට මෙන්න මේ capital good කියන එක කැප කරන්න ඕනේ. අපිට තියෙන සම්පත් වලින් අපිට මේ consumer good වලට දාන්න පුළුවන් ඒ ටික. එහෙම නැති නිසා තමයි අපිට සිද්ධ වෙලා තියෙන්නේ මෙන්න මේ capital good එකෙන් කැප කරලා ගන්න අනිත් බහන්නේ නිෂ්පාදනය වැඩි කරන්න ඕන නම්. හරිද? ඒ තමයි ඒකේ සරල අර්ථය. බලන්න මෙතන කියලා තියෙනවා අයිවර පොඩ්ඩක් පැහැදිලි කරලා තියෙනවා the production possibilities frontier. බලන්න the production possibility front curve shows the combination of output in the above case. හරිද? බලන්න capital good and consumer good that the economy can possibly produce. හරි. බලන්න the economy can produce any combination or inside the frontier. ඒ කියන්නේ මෙන්න මේ ආර්ථිකයට පුළුවන්ලු මෙන්න මේ කියන capital good එක සහ consumer good කියන එක නිෂ්පාදනය කරන්න. ඊට අමතරව මෙතන කියලා තියෙනවා මේ හැකියාව මායිම් මත ඇතුළත ලක්ෂ්‍යක කටයුතු කරන්න පුළුවන් කියලා. එතකොට මම ඔයාලට ඒකත් කියලා ඉන්න මේ හැකියාව මායිම් මත කියන්නේ හැකියාව මායිම් ඇතුළත ලක්ෂ්‍යයක් කියලා කියන්නේ සම්පත් පූර්ණව උපයෝජනය කරලා නැහැ. ඒ කියන්නේ තවදුරටත් අපට සම්පත් තව තියෙනවා. හරිද? ඒ කියන්නේ මෙන්න මෙහෙම හිතන්නකෝ මෙන්න මේ ලක්ෂ්‍යය. මෙන්න මෙහෙම හිතන්නකෝ. එතකොට මෙන්න මේ ලක්ෂ්‍යදී capital good නිෂ්පාදනය කරන්නේ මෙන්න මේ කියන 10යි. ඒ වගේම consumer good නිෂ්පාදනය කරන්නේ 8යි. ඒතර මෙන්න මේ කියන නිෂ්පාදන අවස්ථා දෙකේදී මෙයාලා කටයුතු කරන්නේ හැකියාව මායිම් වක්‍රය මත නෙවෙයි. ඒ කියන්නේ මෙයාලා නිෂ්පාදන කාර්යක්ෂමතාවය අත් කරගෙන නැහැ. එතකොට මෙයාලට මෙන්න මේ කියන එක භාණ්ඩයක නිෂ්පාදනය වැඩි කරන්න අනිත් භාණ්ඩ නිෂ්පාදනය කැප කරන්න ඕනේ නැහැ. හේතුව මෙයාලා තවම පාවිච්චි කරන සම්පත් තියෙනවා. ඒ නිසා යාලට අනෙක් භාණ්ඩයෙන් කැප කරන්නේ නැතුව අර ඉතුරු වෙච්ච සම්පත් වලින් තියෙන සම්පත් වලින් පුළුවන් අර අදාළ භාණ්ඩේ නිෂ්පාදනය වැඩි කරන්න. හරිද? අනිත් එක එනම වල තේරුම් ගන්න මේ දැන් සම්පත් ඌණ උපයන අවස්ථාවකදී අපි ඒක පෙන්වුම් කරන්නේ හැකියාව මායිමේ ඇතුළත ලක්ෂයක. ඒ වගේම මෙන්න මේ එළිය කියන්නේ හැකියාව මායිමේ පිට අපි නියෝජනය කරනවා කියන්නේ අපිට අත්පත් කරගන්න බැරි ලක්ෂයක්. හරිද? කියන්නේ හිගකම. හරිද? ඒ කියන්නේ අපිට ඒ ලක්ෂයට යන්න අපිට සම්පත් ප්‍රමාණවත් නැහැ. ඒ කියන්නේ අපිට මෙන්න මේ කියන එහෙම හිතන්න මෙන්න මේ කියන මට ඒක පොඩ්ඩක් එහෙම ගියා. මෙන්න මේ කියන අවස්ථාවට අත්පත් කරගන්න බෑ. කියන්නේ මෙන්න මේ
කැපිටල් ගුඩ් එකේ 100යි මෙතනින් 400 අපිට එහෙම යන්න බෑ. හේතුව අපිට අපේ තියෙන සම්පත් සම්භාරය සීමිතයි. අන්නේ සම්පත් සම්භාරය මෙන්න මේ කියන ලක්ෂයට සීමා වෙනවා. හරිද? අපිට මෙතනින් එහාට යන්න බෑ. මේ දැන් දිය තත්ත්වෙත් එක්ක අපිට අර මෙන්න මේකේ සැපයුම වැඩි වීමෙන් පුළුවන්. ඒක වෙනම කතාවක්. කියන්නේ සම්පත් සම්භාරය ඉහළ ගියොත් අපිට පුළුවන්. එහෙම නැතුව දැන් දිය තත්ත්වෙත් එක්ක මෙන්න මේ ලක්ෂයට නිෂ්පාදනය කරන්න බෑ. හේතුව අපිට සම්පත් ප්‍රමාණවත් තියෙන මෙන්න මෙච්චරයි. මෙතනින් එහාට අපිට යන්න බෑ. වර්තමාන තත්ත්වය යටතේ. හරිද? අපි බලන්න මෙතන කියලා තියෙන ඊට පස්සේ the slope of the production possibility curve measure opportunity cost. හරි මෙන්න මේ කියන slope එක මෙන්න මේ කියන හැකියාමාමියේ බෑගුමෙන් නිරූපණය කරනවා මේ ආවස්ති විරුව නැත්නම් opportunity cost කියන එක. බලන්නකො the opportunity cost varies depend on how much of two goods the economies produce. හරි බලන්න it can only produce at point outside the PPF if it find a way of expanding its resources or improving the productivity of those resources already has. This will push the production possibility curve further outward. හරි මෙතෙන්ද කියලා තියෙන්නේ අර ආර්ථිකයේ සම්පත් සම්භාරය වැඩි වුණොත් එතකොට මෙන්න මේතර අපිට පුළුවන් මෙන්න මේ කියන රතු පාට ලයින් එකට යන්න. හරිද? ඒ කියන්නේ ආර්ථිකයේ කියන්නේ අපි හිතමු දැන් ආර්ථික වර්ධනයක් ඇවිල්ලා ආර්ථික වෘද්ධියක් ඇවිල්ලා සම්පත් සම්භාරය වැඩි වුණා. එතකොට අන්න ඒ අවස්ථාවේදී අපිට පුළුවන් මෙන්න මේ කියන ලක්ෂණ ළඟා වෙන්න. හරිද? ඒ කියන්නේ මෙන්න මේ කියන්නේ ඊ ලක්ෂණය යන්න පුළුවන්. දැන් අන්තිමට කියලා තියෙන්නේ මේක. බලන්න principle 2 එක. The cost of something is what you give up to get it. බලන්න because of face trade off making decision required comparing the cost and benefit of alternative course of action. මෙන්න මේ කියන බලන්න ආයි පොඩ්ඩක් බලමු. The making decision required comparing cost and benefit of alternative course of action. මෙතනදී මේ අපිට සිද්ධ වෙනවලු අපිට යන පිරිවැය සහ අපිට ඒකෙන් තියෙන ප්‍රතිලාභ ගැන සලකා බලන්න. බලන්න එක්සැම්පල් එකක් තියෙනවා studying at ATI. ඒ කියන්නේ ඔයාලගේ ඉගෙන ගන්න එක. හරිද? බලන්න the opportunity cost of item is what you give up to get that item. අපි දැන් මේ සරලවම ආවස්ති පිළිවෙලක් කියලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ අපි දෙයක් ලබා ගැනීම වෙනුවෙන් අපි කැප කරපු දේ. ලබාගත් දේ නෙවෙයි. කියන්නේ අපි දෙයක් ලබා ගන්න අපි කැප කරපු හොඳම දේ. හරිද? අපි කියන මොකක් කියලාද? ආවස්ති පිළිවෙලක් කියලා. කෙටියෙන්ම කිව්වොත් අපි මොකක් හරි දෙයක් ලා කරගත්තානේ. අපි දැන් මොකක් හරි දෙයක් ගත්තානේ. මොකක් හරි දෙයක් ලබා ගත්තානේ. ඒ ලබාගෙත්ත දේ හැර අපිට තව තිබ්බ ලබා ගන්න දේවල්. කියන්නේ විකල්ප අවස්ථා. ඒ විකල්ප අවස්ථා වලින් අපිට මග හැරිච්ච හොඳම විකල්ප අවස්ථාව අපි කියන මොකක් කියලාද? තියෙන ඒක වටිනාකම අපි කියන මොකක් කියලාද? opportunity cost නැත්තම් ආවස්ති පිරිවැය කියලා. When making any decision maker should be aware of the opportunity cost that accompany each possible action. කියන්නේ මෙන්න මේ තීරණ ගන්න පුද්ගලයා අනිවාර්යයෙන්ම එයාගේ තියෙන opportunity cost එක සලකා බලන්න වෙනවලු. opportunity cost එක කොහොමද සලකා බලන්න වෙනවලු. Whatever must be given up obtain some item. ඒක දැන් අපිට දැන් මේ විකල්ප අවස්ථා වලින් අපිට දැන් මෙහෙම හිතමුකෝ. අපිට තියෙනවා විකල්ප අවස්ථා 1 2 3 4 5 කියලා විකල්ප අවස්ථා තියෙනවා. උදාහරණ මෙහෙම ගන්නම්කෝ. දවසක් තියෙනවා. දවසක තියෙන පැය 24යි. එතන අපිට තියෙනවා විකල්ප අවස්ථාවක් තියෙනවා. අපිට මුල් එක මෙහෙමයි හිතමු. අද වාගේ වැකේෂන් එක. එහෙමනේ අද වාගේ නිවාඩු දවසක්. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් නිවාඩු දවසේ කරන්න වැඩ 4ක් 5ක් තියෙනවා. මුලින්ම ගමු ට්‍රිප් එකක් යන එක. හරි ට්‍රිප් එකක් යන එක. ඒක තමයි ඔයාගේ මුල් එක. හරිද මුල් මේ විකල්පේ. තව එකක් තියෙනවා ඔයාලට පුළුවන් නිදා ගන්න දෙවෙනි එක. තුන්වෙනි එක පුළුවන් මොකක්ද? ආච්චිලා ගෙදර යන්න. ට්‍රිප් එක ගන්න මේක ආච්චිලා ඉන්නේ අල්ලපු ගෙදර එතන ගිහලා යත් එක පොඩ්ඩක් කතා කරගෙන ඉන්න. ඒ වගේම සතෙක් නාවන්න පුළුවන්. දැන් තමන්ගේ වාහනේ හොදන්න පුළුවන්. ඒ වගේම තව මොකක් හරි එක්ක කියන්නේ ක්ලාස් එකේ නෝට් එකක් හදන්න පුළුවන්. අන්න ඒවා තමයි විකල්ප අවස්ථා. හරිද? අපිට මේ විකල්ප අවස්ථා වලින් ඔක්කොම කරන්න බෑ. හේතුව අපිට තියෙන දවසයි. දැන් මේ දවසේ මේ ට්‍රිප් එකක් ගිහිල්ලා නෝට් එකක් හදලා ඊට පස්සේ සත්තු නාවල ඔක්කොම කරන්න බෑනේ.
අපිට ඒ නිසා අපිට මේ තියෙන දවසේ තියෙන හොලිඩේ කියන්නේ අපිට දවසේ නිවාඩුවෙන් අපි බලන මොකද්ද මම මේ කරන්න කියලා. ඒකදී මම තෝරගන්නේ මොකද්ද? ට්‍රිප් එක. හරිද? දැන් මම හිතා ගන්නවා මම ට්‍රිප් එක යනවා. හරිද? අන්න ට්‍රිප් එක යන නිසා වාට විකල්ප අවස්ථා 4ක් අහිමි වුණා. හරිද? ඒක තමයි අර කලින් කියපු ටික. එතකොට අපි දැන් කතා කරන්නේ මොකද්ද මේ opportunity cost එක කියන්නේ කියලා. එතකොට මෙන්න මේ කියන ආවස්ති විරයක් කියලා කියන්නේ අපි මේ ට්‍රිප් එක යන එක අපි දැන් තෝරගන්න ට්‍රිප් එක යනනේ. දැන් ට්‍රිප් එක යන එක තෝරා ගැනීම මත අපිට සිද්ධ වෙනවා කැප කරන මේ හතරම. එතකොට මේ කැප කරන දේවල් වලින් අපට වඩාත්ම වැදගත්ම එක. හරිද? අපිට හිතනවා මෙන්න මේක කරන්න තිබ්බනම් හොඳයි කියලා. නමුත් ඒක කරන්න බෑ මේක අපි ට්‍රිප් එක ගිය නිසා. අන්න එහෙම හිතන වැදගත්ම එකේ වටිනාකම අපි කියනවා මොකක්ද කියලාද? ආවස්ති පිළිවෙය කියලා. හරිද? දැන් එතනදී අපි හිතමු ඊළඟ වටිනම දේ තමයි මේ නෝට් එක හදන එක. කියන්නේ දැන් ඔක්කොම නෝට් කොට කියලා තියෙන්නේ නෝට් එක හදාගන්න එක තමයි අපිට ඊළඟ වටින දේ. එතකොට මේ ට්‍රිප් එක යාම නිසා ඇති වෙච්ච ආවස්ති විරය තමයි අපිට මේ ක්ලාස් එකේ නෝට් එක හදාගන්න බැරි වෙච්ච එක. හරිද? දැන් හිතමු තේරෙන්නේ නැති කියලා. අපි මේව සලකා බලන්නේ අපි බලන්නේ ආවස්ති විරය කියලා බලන්නේ දෙයක් ලබා ගැනීම හේතුවෙන් දෙයක් තෝරා ගැනීම නිසා කැප කරන ඊළඟ විකල්ප වල හොඳම විකල්පේ වටිනාකම. ඒ කියන්නේ අපිට හිතනවා මෙන්න මේක කරන්න තිබ්බනම් හොඳයි නේද දෙන්නේ කියලා. නමුත් කරන්න බෑ හේතුව අපිට තියෙන්නේ දවසේ තියෙන්නේ. දවසෙන් මේ ට්‍රිප් එකක් ගිහින් නෝට් එක හදන්න බෑ. ඒ නිසා අපි මෙන්න මේ කියන මේ අවස්ථාව අපි කියන මොකක්ද කියලාද? මේ ට්‍රිප් එක යාමේ ආවස්ති පිළිවෙය කියලා. එතකොට අපි දැන් එනවා තුන්වෙනි ප්‍රින්සිපල් එකට. ඒක තමයි rational people think at the margin. ඒ කියන්නේ බලමු මොකද්ද කියන්නේ කියලා. Economics normally assume that people are rational. ඒ කියන්නේ ආර්ථික විද්‍යාඥයෝ සාමාන්‍යයෙන් හිතනවලු මිනිස්සු ගොඩක් අර තාර්කිකයි කියලා. බලන්න rational people systematically and purposefully do the best they can to achieve their objective given the available opportunities. ඒ කියන්නේ මේ rational මිනිස්සු නැත්තම් මේ තාර්කික බුද්ධලන් නිතරම බලන්නේ එයාලගේ තියෙන අරමුණු ඉටු කර ගන්න හොඳම මාර්ගය. හරිද? එයාලගේ අරමුණු සහ එයාලගේ තියෙන අවශ්‍යතාවයන් එයාලගේ තියෙන අවස්ථාවන් උපරිමයෙන් ගන්න තමයි මෙන්න මේ කියන තාර්කික මිනිස්සු කටයුතු කරන්නේ. බලන්න ඊළඟ පොයින්ට් එක තියෙනවා rational people who systematically and purposefully do the best they can to achieve their object. හරි. බලන්න economics use the term marginal change to describe a small incremental adjustment to an existing plan of action. Keep in the mind the marginal means age. Margin means age. So marginal change are adjustment around the edge of the what you are doing. One another point is, rational people often make decision by comparing marginal benefit and marginal cost. ඒ කියන්නේ මෙන්න මේ තාර්කික පුද්ගලයන් නිතරම බලන්නේ යාළගේ marginal benefit එක සහ marginal cost. ඒ කියන්නේ මෙන්න අපි marginal benefit එකට කියන MR කියලා, marginal cost එකට කියනවා MC කියලා. MC and MR. MR and MC. එතකොට නිතරම මේ තාර්කික පුද්ගලයන් නිතරම බලන්නේ එයාලගේ MC and MR compare කරලා. අපි කතා කරන ඊට පස්සේ බලන්න principal tree එකේ මිදුණු part එක rational people think at the margin කියන එක. එතනදී කතා කරලා තියෙනවා මෙතන මේ උදාහරණයක් තියෙනවා. මෙහෙම හිතන්නකෝ. එයා ලයින් එකක් තියෙනවා. හරිද? එයා ලයින් ඒකෙදී මේ එක යා ලයින් එකකට cost එක. ඒ කියන්නේ එකපාරක් fly කරන්න එයාලට යනවලු $10 ලක්ෂයක්. හරිද? $10 ලක්ෂයක් යනවලු. එතකොට මෙන්න මේකේ එක මේ ලයින් එකේදී මේ ෂීට් 200ක් තියෙනවා. එතකොට අපිට ගණනය කරන්න පුළුවන් එක මගේට කොච්චර cost එක යනවද කියලා. එතකොට අපිට පුළුවන් එක මගේට cost එක හොයාගන්න $500 කියලා. හරිද? එතකොට සම්පූර්ණ cost එක $1 ලක්ෂයයි. එතකොට මේ ප්ලේන් එකේ 200ක් යන්න පුළුවන්. එතකොට අපිට ගන්න පුළුවන් එක මගේගේ cost එක කොච්චරද කියලා. ඒක තමයි $500. එතකොට සමහරක් වෙලාවට මේ එයාලයින් එකකදී දැන් ෂීට් 200ක් තිබ්බට 200ම සමහරක් වෙලාවට බුක් කරාට එන්නේ නැති වෙන්න පුළුවන්. හරිද? එන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට සමහරක් වෙලාවට 10ක් විතර ආවොත් එහෙම 10ක් විතර නාවොත් එහෙම යන්නේ 190යි. හරිද? එතකොට මොකක්ද වෙන්නේ? එතකොට අර cost එක අනිවාර්යයෙන් වැඩි කරගන්න ඕන නේද? ඒක පාඩුවක් නේ. ඒ කියන්නේ දැන් අපි දැන් සාමාන්‍ය cost එක දැන් බලන්නේ
දැන් ලක්ෂණ බලන්නේ 200න්. නමුත් 200ම නැහැනේ. එතකොට 190 නෙන්නේ. එතකොට එකිනෙක කොස්ට් එක වැඩි වෙනවා 500ට වඩා. හරිද? අන්න ඒ අවස්ථාවේදී පුළුවන් සමහරක් වෙලාවට ඉන්න පුළුවන් මේ ප්ලේන් එකේ කියන්නේ එයා කැමති ඩොලර් 300ක් දීලා යන්න. හරිද? දැන් ෆ්ලයිට් එක යන්නේ ෂීට් 10ක් හිස් නම් මොකද්ද බලන්නේ මේ එයාලයින් එක. එයාලා මෙන්න මේ 300ට කැමති කට්ටියවත් යවනවා. ඒ කියන්නේ තව 10ක් යන්න පුළුවන් නේ. ඒක 300 ගානේ හරි ඇවුවොත් මොකද්ද වෙන්නේ? අර එයාලට එන්න දින බර අඩු වෙනවා. හරිද? ඒක මම ආයි කියන්නම්කෝ. දැන් අපිට මේ ඩොලර් 500ක් එක්කෙනෙක්ට සෙට් වෙන්නේ මේ ෆ්ලයිට් එකේ 200ම ගියොත් තමයි. 200ක් යන්නේ ෆ්ලයිට් එකේ 10ක් අඩුවෙන් යන්නේ. 190ක් යන්නේ. එතකොට 190ක් ඉන්න අවස්ථාවේදී එළිය කට්ටිය ඉන්නවා එයාට ඩොලර් 300ක් ගෙවන්න පුළුවන්. ඩොලර් 300ක් ගෙවන්න පුළුවන් එක්කෙනාව ගන්න නැතුව ඉඳලා ඉදියොත් මොකද්ද වෙන්නේ? ඔයාට ඩොලර් 500ක් අහිමි වෙනවා. හරිද? නමුත් ඩොලර් 300 ගෙවන එක්කෙනා ගත්තොත් මොකද්ද වෙන්නේ? ඔයාට ඩොලර් 200යි අහිමි වෙන්නේ. එතකොට මොකද කරන්නේ? එතකොට එයාලා ඉන්න එක හිතලා එයාලා තීරණය කරනවා කමන්නේ ඩොලර් 300ක් දුන්නක් කමන්නේ ඩොලර් 200යි අඩු වෙන්නේ කියලා එයාලා තීරණය කරනවා එයාලව අරන් යන්න. හරිද? මේ සමහරක් ගොඩක් වෙලාවට මෙන්න මේ කියන මේ එයාලයින් මේ ටිකට් වැඩියෙන් ඉෂුව කරනවා. හරිද? සාමාන්‍යයෙන් ෂීට් 500ක් තියෙනවා නම් ෂීට් ටිකට් සාමාන්‍ය 550ක් 530ක් වගේ ඉෂුව කරනවා. හේතුව එයාලා දන්නවා කොහොමත් අනිවාර්යයෙන්ම මේ එක ට්‍රේන් මේකට සංචාරයකට අනිවාර්යයෙන්ම කියන්නේ බුක් කරන ගානට වඩා අඩු වෙනවා කියලා. එතකොට දැන් හිමුනොත් අපරාධයක් නේද? හයිසෝකක් දැන් ටිකට් 500න් බුක් කරලා දීලා හයිසෝකත් 450ක් එම આવොත් එහෙම ෆ්ලයිට් එක යන්න වෙන්නේ 450ක් කරන්නේ. එතකොට කොස්ට් එක වැඩි වෙනවනේ. ඒ නිසා මෙයාලා කොහොමත් වැඩියෙන් බුක් කරනවා. එයාලා දන්නවා අනිවාර්යයෙන්ම කලින් එක්ස්පීරියන්ස් එකක් දන්නවා අනිවාර්යයෙන්ම 500 වෙන්නේ නැහැ. ඒ නිසා 550 530ක් විතර බුක් කරනවා. එතකොට ගානට බැලන්ස් වෙලා කියන්නේ 490 ගානක් වගේ වෙද්දි මේ ෆ්ලයිට් එක ෆුල් වෙනවා. ඒ ගණන් යන්න පුළුවන්. එතකොට ගොඩක් අර මේ එයාලයින් එකේ එන කොස්ට් එක අඩු වෙනවා. තව එක්සැම්පල් එකක් තියෙනවා බලන්න. Why is the water cheap while diamonds are so expensive? අපෙන් අහන ප්‍රශ්නයක්. ඇයි මේ වතුර කියන එක ජලය කියන එක ගොඩක්ම ගණන් අඩු සහ දියමන්ති කියන එක ගොඩක් ගණන් වැඩි? ඊට පස්සේ කියලා තියෙනවා human need water to survive while diamonds are unnecessary. ඒ කියන්නේ මේ ජලය කියන දේ අපිට මිනිස්සුන්ට ජීවත් වෙන්න අවශ්‍යයි. නමුත් මේ දියමන්ති කියන එක එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ තියෙනවා yet people are willing to pay much more for a diamond than a cup of tea. එහෙම වුණත් මිනිස්සු බලන්නේ දැන් වතුර කෝප්පයට වඩා මෙන්න මේකේ දියමන්තිට වැඩි ගාණක් ගෙවන්න. හරිද? බලන්න the reason is that a person willingness to pay for a good is based on marginal benefit that an extra unit of the good would yield. The marginal benefit in turn benefit on how many units a person already has. Water is essential, but the marginal benefit of an extra cup is smaller because water is plentiful. Hari. By constant, no one need diamond to survive, but because diamonds are so rare, and people consider marginal benefit of the extra diamond to be large. මේ මෙතනදී ප්‍රධාන දේ තමයි මේ තියෙන මේ සුලභත්වය. හරිද? මේ වතුර කියන එක අපිට ඕන තරමකින් ගන්න පුළුවන් ඒ තියෙනවා. ඒ නිසා අපිට ගොඩක් අර මාර්ජිනල් බෙනිෆිට් එකක් දෙන්නේ නැහැ. නමුත් මේ දියමන්ති කියන එක අපිට වැදගත් වෙන්නේ නැහැ. නමුත් මේ දියමන්ති කියන එක හරිම කලාතුරක, හරිම රෙයා, හරිම දුර්ලභයි. ඒ නිසා අපි මෙන්න මේ දියමන්ති වලට ගොඩක් මාර්ජිනල් බෙනිෆිට් එකක් දෙනවා. ඒ නිසා අපි ඒකට ගොඩක් මිල ගෙවන්න කැමතියි. ඒතර ප්‍රධාන දේ තමයි මෙන්න මේ කියන දුර්ලභත්වය කියන එක. ඒක වැඩියෙන් තියෙන නිසා අපිට ඒකට අගයක් නැහැ. එතකොට අපි ඒකට අපිට ලොකු මාර්ජිනල් බෙනිෆිට් එකක් දෙන්නේ නැහැ. අනිත් එක අනිත් පැත්තෙන් දියමන්ති කියන එක අපිට වැඩක් වෙන්නේ නැහැ. අපිට වටින්නේ නැහැ. ඒ වුණා කියන්නේ වටින්නේ නැහැ අපිට ඒක වැඩක් ගන්න බෑ. ඒ වුණාට මේකේ තියෙන අර දුර්ලභත්වය නිසා, මේකේ තියෙන අර දුර්ලභ ගතිය නිසා ඒකට මිනිස්සු ගොඩක් ඒකට මේ ගොඩක් මාර්ජිනල් බෙනිෆිට් එක ඇඩ් කරනවා. හරිද? අපි දැන් එනවා මේකේ හතරවෙනි ප්‍රින්සිපල් එකට. බලන්න people response to incentives. බලන්න incentive something that include a person to have. බලන්න an incentive is something that include a person to act. ඉතින් මොකක්ද කියන්නේ? Such as prospect of the punishment of reward. ඒ කියන්නේ කෙනෙක් මොකක් හරි කෙනෙක්ගේ හැසිරීමක් පාලනය කරන්න තියෙන මොකක් හරි දෙයක් වගේ නේද? ඔව්.
because rational people make decision by comparing cost of benefit that respond to incentives. ඉතින් ගොඩක් අර මෙතන ආයි කියනවා මේ තාර්කික පුද්ගලයා නිතරම බලන්නේ එයාගේ මේ පිරිවැය සහ ප්‍රතිලාභ කියන එක කම්පෙයාර් කරලා. බලන්න incentive are key to analyze how market work. මෙන්න මේ incentive කියන එක බලපානවලු incentive කියන එක මේ මාකට් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා ඇනලයිස් කරන්න බලපාන සාධකයක්ලු. බලන්න උදාහරණයක් තියෙනවා. For example, when the price of apple rise, people decided to eat fewer apple. ඒ කියන්නේ apple කියන දේ apple වල මිල අඩු වෙන පස්සේ අපි apple කියන එක අඩුවෙන් තමයි මිලදී ගන්න. අඩුවෙන්ද apple කන්නේ. ඒක ඇත්තක්නේ. At the same time, apple farm decided to hire more workers and harvest more apple. එතකොට ඉතින් එහෙම තත්ත්වයක් යටතේ මොකද්ද කරන්නේ? farmersලා එයාලා තීරණය කරනවලු ගොඩක් සේවකයෝව හයර් කරලා ගොඩක් නිෂ්පාදනය කරන්න. බලන්න in other word, a higher price in the market provide an incentive for the buyers to consume less and incentive for sellers to produce more. අයි මෙතනදී මේ incentive කියලා කියන්නේ බලපෑම් කරනවා වගේ දෙයක් තමයි මෙතනින් කියවෙන්නේ. හරිද? දැන් මෙන්න මේ කියන විදිහට අර මාකට් එකේ Apple වලට මිල වැඩි වෙනාන් පස්සේ මොකද්ද වෙන්නේ? මිල වැඩි වීම කාටද වාසි? ඒක වාසි ප්‍රොඩියුසර් නැත්නම් නිෂ්පාදකයාට. හේතුව ඒකෙන් එයාගේ අයබාරය වැඩි වෙනවා. නමුත් මිල වැඩි වෙනාන් පස්සේ ඒක කාටද බලපාන්නේ? කාටද ඒකේ අවාසිය එන්නේ? අවාසිය එන්නේ පාරිභෝගිකයට. ඒ නිසා එයා ඒකේ ඉල්ලුම අඩු කරනවා. හරිද? දැන් මේ මිල වැඩි නිසා මොකද්ද වෙන්නේ? ඒ නිසා ඒක නිෂ්පාදකයාට වාසි. ඒ නිසා මොකද්ද කරන්නේ? එයා තව වැඩි මේ හයර් කරලා සේවකයෝ අරගෙන පුළුවන් තරම් මේ Apple ලස්සන වැඩි කරනවා. හේතුව එයාට මේ Apple වලින් ලැබෙන ආදායම වැඩි. හරිද? බලන්න in other word, a higher price in market provide an incentive for buyers to consume less, incentive for sellers to purchase more, produce more. මෙන්න මේ කියන මේ මිල වැඩිවීමත් එක්ක ඇත්තට මේක එකෙන් ඉන්සෙන්ටිව් කරනවා කාටද? ඉන්සෙන්ටිව් කරනවා සෙලර්ස්ලට පුළුවන් තරම් ප්‍රොඩියුස් කරන්න. හේතුව මිල වැඩි. ඒ නිසා ඒක මේ වාසි නිෂ්පාදකයාට. නමුත් අනෙක් පැත්තට මිල වැඩි වීම නිසා ඒක අවාසි වෙනවා කාටද? අවාසි වෙනවා කන්සියුමර්ට. ඒ නිසා කන්සියුමර් එකේ ඉල්ලුම අඩු කරනවා. අනිත් පැත්තෙන් ප්‍රොඩියුසර් යාගේ නිෂ්පාදනය නැත්නම් ඒක සප්ලයි එක වැඩි කරනවා. හරි. So බලන්න as we will see, the influence of price of the behavior of consumer and producer is crucial to how a market economy allocate scarce resources. හරිද? මෙන්න මෙතනදී මේ මෙයාලා මේ තීරණ ගන්න ආකාරය අනුව මේ මාකට් එකේ තියෙන සම්පත් වෙන් කිරීම තීරණය වෙනවලු. හරි. ඊට පස්සේ අපි එනවා how do people make decision? ඒ කියන්නේ කොහොමද මිනිස්සු තීරණ ගන්නෙ? එතන මේ තියෙනවා quick quiz එකක්. ඒ කියන්නේ මෙතන මේ ඔයාලා මේක පොඩ්ඩක් බලලා කරන්න. Describe an important trade off you recently placed. ඒ කියන්නේ මේ මෑතකදී අත්දැකපු එන මේ කියන හෝමාවගේ වැදගත්කම විස්තර කරන්න කියලා තමයි කියන්නේ. දෙවෙනි එක give an example of some action that has both monetary and non-monetary opportunity cost. මොකක් හරි ක්‍රියාවක මොකක් හරි කරන දෙයක තියෙන මූල්‍ය වශයෙන් ඇතිවන ආවස්ති පිරය සහ මූල්‍ය නොවන වශයෙන් ඇතිවන ආවස්ති පිරය උදාහරණත් එක්ක ලියන්න. හරිද? ඒ දෙවෙනි එක. තුන්වෙනි එක තියෙනවා describe an incentive for parent offered to you in an effort to influence your behavior. ඒ කියන්නේ ඔයාලගේ දෙමාපියෝ ඔයාලගේ හැසිරීම පාලනය කරන්න ගන්න උත්සාහයක් මොනවද කියලා තමයි අහලා තියෙන්නේ. ඒ ටික පොඩ්ඩක් බලලා කරන්න. ඒක තමයි ඔයාලගේ ක්විස් එක. ඉතින් අපි යනවා පස්වෙනි ප්‍රින්සිපල් එක. ඒ තමයි how people interact. ඒ කියන්නේ කොහොමද පුද්ගලයෝ interact වෙන්නේ කියලා. Trade can make everyone better off. මෙන්න මේ කියන trade එකෙන් මොකද කරන්න පුළුවන්? ඒකෙදි මේ හැමෝටම හොදක් කරන්න පුළුවන් නේ. කියන්නේ හැමෝටම හොදක් කරන්න පුළුවන් කියලා තමයි කියවෙන්නේ. බලන්න consider how trade affect your family. කියන්නේ බලන්න සලකා බලන්න කියලා කියනවලු මේ trade කියන එක ඔයාලගේ පවුලට කොහොමද බලපාන්නේ කියලා. බලන්න when a member of your family look for a job, she complain against member of the other families who are looking for a job. ඒ කියන්නේ මෙතනින් කියන්නේ ඔයාගේ පවුලේ කෙනෙක් ජොබ් එකක් හොයනවා නම් ඒ වගේම එයාට සිද්ධ වෙනවා මොකක් කරන්නද? මෙන්න මේ කියන අනිකුත් පවුල් වල ජොබ් හොයන කට්ටියත් එක්ක තරම් කරන්න. හරිද? හරිනේ. එතකොට ඒකෙදි
අර ඔයාගේ තියෙන සුසුකම් මත තමයි ඔයාට ඒ ජයග්‍රහණය හම්බෙන්නේ. ඒතකොට ඒකෙදි අනිත් කට්ටියත් ඇප්ලයි කරන ජොබ් එකට ඔයත් ඇප්ලයි කරනවා. ඒතකොට ඒ ඇප්ලයි කිරීම අතරින් ඒ අදාළ කෙනාවනේ අදාළ සහ සුසුම කෙනාව තෝරගන්න. ඒතකොට එතනද තරගයක් තියෙනවා. මේ ජොබ් එක ගන්න. අනිත් එක family also compete against one another when they go shopping because each family want to buy the best good at the lower price. එතනද කියවෙන්නේ දැන් අර මාකට් එක ගත්තට පස්සේ මාකට් එකේදී නිතරම බලන්නේ යාර බලන්නේ Tamanට පුළුවන් තරම් අඩු ගානකට සහ අඩු ගානකට හොඳ ප්‍රොඩක්ට් එකක් ගන්න. එතනදී දැන් මෙන්න මේ අනිකුත් පවුල් වල කට්ටියත් බලන්නේ පුළුවන් තරම් අඩු ගානට වැඩි ක්වොලිටි එකක් තියෙන දෙයක් ගන්න. එතකොට එතනදී අර මෙන්න මේ කියන අඩු ගානට වැඩි ක්වොලිටි එකක් තියෙන දෙයක් ගන්න මේ අනිකුත් පවුල් වල කට්ටියත් තරම් කරනවා. හරිද? මෙතනින් කියවෙන්නේ එහෙම දෙයක් තමයි. In the sense each family in the economy complete with the all other family. ඉතින් අවසානයේ ගන්න පුළුවන් දෙයක් තමයි මේ ආර්ථිකයේ ඉන්න හැම පවුලක්ම අනිකුත් පවුල් එක තරම් කරනවා. හේතුව මෙන්න මේ කියන විදිහට මෙන්න මේ කියන අඩු මිලක් යටතේ හොඳ භාණ්ඩ මිලදී ගන්න. Despite this competition, එක මෙන්න මේක තරගයක් තිබියදීත් your family would not be better off isolate itself from all other families. කියන අපිට මේ තනියෙන් ජීවත් වෙන්න බෑ කියලා තමයි කියන්නේ. If it did, your family would need to grow its own food, make its own clothes and build own home. ඒ කියන්නේ මෙන්න මේ කියන විදිහට මේ අපිට මේ තරගෙ තිබ්බත් අපිට තරගෙ මිදලා ඉන්න බෑ කියලා තමයි කියන්නේ. තරගෙන් අපිට අයින් වෙලා ඉන්න බෑ. එහෙම අයින් වෙලා ඉන්නවා නම් අපි මොකද කරන්නේ? අපිට අවශ්‍ය දේ අපිම හදා ගන්නවා. ඒ වගේම අපිට අවශ්‍ය දේ අපිම හදා ගන්නවා. ඒ වගේම අපට අවශ්‍ය නිවාස අපිම හදා ගන්නවා. අන්න එහෙම වුණොත් එහෙනම් මොකද්ද අපිට එහෙම වුණොත් අනිත් කට්ටියකින් අපිට අනිත් කට්ටිය එක තරම් කරන්න ඕනේ නැහැ සහ ඒ තරගෙන් අපිට බේරලා ඉන්න පුළුවන්. එහෙම බෑනේ ඇත්තටම. බලන්න clearly your family gains much from its ability to trade with others. අනිත් එක trade allows each person to specialize in the activities she does best. Whether it is farming, sewing or home building. හරි මෙතනදී මේ වෙළඳාමත් එක්ක ගොඩක් වෙලාවට එක පුද්ගලෝ එක දේවල් වලට යාලා විශේෂීකරණය වුණා. ඒ රැකියාවත් එක්ක. ඒ කියන්නේ අපි මේ ගොවි කමට ඒ වගේම ඇදුම් මහණේ වලට ඒ වගේම ගෙවල් හදන දේවල් වලටත් විශේෂීකරණය වුණා. By trading with others, people can buy and gather variety of good and service at lower cost. මෙන්න මේ කියන මේ වෙළඳාමත් එක්ක මිනිසුන්ට පුළුවන් වුණා අඩු මිල යටතේ ගොඩක් විවිධ භාණ්ඩ මිලදී ගැනීම කරන්න. Like families, countries also benefit from the ability to trade with one another. කියන්නේ මේ කියන ට්‍රේඩ් එකේදී ප්‍රතිලාභ ගියේ රටටම ප්‍රතිලාභ ගියා. Trade allows country to specialize in what they do best and to enjoy a greater variety of good and service. මෙන්න මේ කියන ට්‍රේඩ් එක. මේකේ වෙළඳාම රටට අවසර දුන්නා මොකටද? මෙයාලගේ විශේෂීකරණය වෙච්ච දේ මෙයාලට නිෂ්පාදනය කරන්න සහ මෙයාලට හදන්න පුළුවන් හොඳම දේ හදන්න. සැපේන හයිවෙනි ප්‍රින්සිපල් එක. ඒ තමයි market are usually good way to organize economic activity. මේ market කියන එක හොඳ ක්‍රමයක්ලු මොකටද? මෙන්න මේ කියන මේ ආර්ථික ක්‍රියාකාරකම් කියන සංවිධානය කරන්න. බලමු කියවගෙන ගිහිල්ලා communities, countries operate on the premise that government officials were in the best position to allocate the economies scarce resources. මෙන්න මේ කියන communities country. එයාලා විශ්වාස කරනවා එයාලා පිළිගන්නවලු මෙන්න මේ කියන මේ ආර්ථික සම්පත් වෙන් කිරීම හරියට කරන්න රජයේ නිර්ධාරින් කියලා. These central planner decided what the goods and services were produced, how much was produced and who produced and consumer these goods and service. මෙන්න මේ කියන මේ communities කියන රටවල් යාලා විශ්වාස කරනවලු මෙන්න මේ කියන සම්පත් ආර්ථික සම්පත් වෙන් කරන කවුරු කියලාද? මෙන්න මේ කියන official bodies කියලා. ඒතකොට ඒකෙදි එයාලා තමයි තීරණය කරන්නේ නිෂ්පාදනය කරන්නේ මොන භාණ්ඩ හා සේවාද ඒ වගේම නිෂ්පාදනය කරන්නේ කොහොමද සහ ඒ කියන්නේ පාරිභෝගිකයෝ කවුද මේ භාණ්ඩ හා සේවා පරිවර්තනය කරනවා කියලා තීරණය කරන රජය. මෙන්න මේ කියන ක්‍රමය යටතේ the theory behind central planning was that only
the government could organize economic activity in a way that promoted economic well-being for the country as a whole. මෙන්න මේ කියන මේ ක්‍රමය යටතේ මේ ආර්ථිකයේ සියලුම ක්‍රියාකාරකම් පාලනය කරන රජය විසින්. හරිද? බලන්න most countries that once had central planned economics have abandoned the system and are instead developing market economics. දැන් මේ ගොඩක් මෙන්න මේ තිබිච්ච country ගොඩක් අර මේ වෙළඳපොළ ආර්ථිකය වෙත නැඹුරුවක් දක්වනවලු. හරිද? In market economy, the decision of the central planner are replaced by the decision of millions of firm and household. දැන් මෙන්න මේ කියන මේ අර අපි කලින් කියපු අර central නැත්නම් මේ plan economy කියන එකේද තිබ්බේ ඒක තීරණය කිරීම ගත්තේ කවුද? තීරණය කිරීම කරන්නේ රජය විසින්. නමුත් මෙන්න මේ කියන මිල ආර්ථිකය නැත්නම් මෙන්න මේ කියන market economy එකේදී මේ මොකද්ද තීරණ ගැනීම කරන්නේ කවුද? මෙන්න ලක්ෂ සංඛ්‍යාත වූ ව්‍යාපාර ආයතන සහ household කුටුම්බයන්. හරිද? නමුත් අර කලින් කතා කරපු plan economy එකේ කවුද කරන්නේ මේ decision ගන්න රජය විසින්. නමුත් මෙන්න මේ market economy කියන එකදී ඒක තීරණ ගන්නේ සම්පූර්ණයෙන්ම කියන්නේ බිලියන ගාණක් වෙච්ච ආයතන සහ ඒ වගේම කුටුම්බයන්. හරිද? firms decide whom to hire and what they make. දැන් මේ ව්‍යාපාර ආයතන තීරණය කරනකොට මොනවද කාවද කියන්නේ කාවද බදව ගන්න සහ කොහොමද මොනවද නිෂ්පාදනය කරන්නේ කියලා. හරිද? දැන් මෙන්න මේ අපි දැන් මේ කතා කරන්නේ මිල ආර්ථිකය. හරිද? මිල ආර්ථිකයක ව්‍යාපාර ආයතන තීරණය කරනකොට කියන්නේ කාවද මේ යොදව ගන්න නිෂ්පාදනය කරන්නේ. හරිද? අනිත් එක මොනවද නිෂ්පාදනය කරන්නේ? අනිත් පැත්තට household decided which firms to work for and what to buy with their income. දැන් මෙතනදී දෙපැත්තක්ම තියෙන්නේ. මෙතනදී ඉන්නවා household and අනිත් පැත්තට මේ firm. එතකොට household තීරණය කරනවලු කාවද බදව ගන්න යාලගේ රැකියාව සඳහා. ඒ වගේම මොනවද නිෂ්පාදනය කරන්නේ. අනිත් පැත්තට consumer බලනවා නැත්නම් household බලනවා decide which firm to work. ඒ කියන්නේ අරයාලගේ වැඩ කරන්න යන්නේ මේ household කියන කට්ටියනේ. එතකොට මේ house මේ කවුද firm තීරණය කරනවා කවුද බදව ගන්න සහ අනිත් පැත්තෙන් household එකේ ඉන්න කට්ටිය තීරණය කරනවා කා ගාවටද වැඩට යන්නේ කියලා. අනිත් පැත්තට what to buy with their income. කියන්නේ අරයා නිෂ්පාදනය කරනවා firm එක. මෙයා බලනවා තමන්ගේ income එක මොනවද ගන්නෙ. හරිද? එතකොට මෙන්න මේ කියන firm එක හදන්න ඕනේ මෙන්න මේ consumer මිලදී ගන්න දේවල්. නැත්තම් එයාට පැවැත්මක් නැහැ. බලන්න these firm and household interact in the marketplace where price and self interest guide their decision. කියන්නේ මෙතනදී මේ මිල ආර්ථිකය තුළ firm and household කියන එකිනෙකට interact වෙනවලු. ඒ වගේම where price and self interest guide their decision. ඒ කියන්නේ මෙන්න මේ කියන firm එකේ සහ අනිත් පැත්තට household එකේ තීරණ ගන්න එයාලා guide කරන්න එයාලගේ තීරණ guide කරන්න මෙන්න මේ කියන මේ price එක වැදගත් වෙනවලු. price එක වැදගත් වෙනවා තමයි කියන්නේ. අනිත් එක තියෙනවා in the glance the success of market economics in the puzzle. In the market economy, no one is looking out for the economic well-being of society as a whole. මෙන්න මේ කියන market economy එකේ නැත්තම් මේ මිල ආර්ථිකයේදී යාලා බලන්නේ නැහැලු මේ ආර්ථිකයේ well-being එක. ආර්ථික සුභසිද්ධිය කියන්නේ ආර්ථික නෙමෙයි රටක සුභසිද්ධිය බලන්නේ නැහැලු. society එක සුභසිද්ධිය බලන්නේ නැහැ. අනිත් එක pre-market contain many buyers and sellers of numerous goods and services and all them are interested primarily in their own well-being. දැන් මෙන්න මේ මිල ආර්ථිකයක් මගේ ඒ කියන්නේ ප්‍රී මාකට් එක ඇතුලේ මොකද්ද වෙන්නේ? ඒකෙදී අර ගොඩක් බයස් ඇසලස් ඉන්න ඒ වගේම ගොඩක් විවිධ භාණ්ඩා සේවා තියෙනවා. ඒකට ඒකෙදී අර මේ මොකද්ද? එතනදී බලන්න ඒගොල්ලොන්ගේ ඉන්ට්‍රස්ට් එකනේ. ඒ කියන්නේ අපි කලින් කතා කරා එතනදී අර තමන්ට කැමති තමයි තමන් නිෂ්පාදනය කරන්නේ. තමන්ට කැමති තමයි මිල දී ගන්න. ඒකට එතනදී අර තමන්ගේ අර self interest එක විතරයි සලකා බැලුවේ. තමන්ගේ own well-being එක සලකා බලලා තියෙනවා. Yet despite centralized decision making and self interest decision maker market economics have proven
remarkably successful in organizing economic activity to promote overall economic well-being. One in 1776 book inquiry into the nature and cases of wealth nation. ඉතින් පොඩ්ඩක් බලන්න පොඩි කතන්දරයක් තියෙන්නේ. අපි යනවා 7 වෙනි එකට. තමයි government can sometimes improve the market outcome. යන්නේ කොහොමද මේ government එක market outcome එක වැඩි කරන්නේ? හරිද බලන්න if the invisible hand of the market is so great why do we need government? මෙන්න මේ අපි කියනවා ආර්ථිකයක තියෙන invisible hand එක අදෘශ්‍යමාන හස්තය අපි කියනවා රජය කියලා. ආර්ථිකයක තියෙන අදෘශ්‍යමාන හස්තය අපි කියනවා රජය කියලා. බලන්න one purpose of studying economics is to refine your view about the proper role and scope of government policy. එන්න මේ කියන ආර්ථික විද්‍යාව ඉගෙන ගැනීමේ කරුණක් තමයි මේ රජයේ වගේ ක්‍රියාත්මක කරන එයාලගේ පොලිසි හඳුන ගන්න. හරිද? government policy සහ එයාලගේ විෂයපති හඳුන ගන්න. බලන්න one reason we need government is that is the invisible hand can work is it's magical only if the government enforce the rule and maintain the institution that are key of the market economy. කියන්නේ මෙන්න මේ රජය කියන අදෘශ්‍යමාන හස්තය අනිවාර්යයෙන්ම අවශ්‍යයි. මොකටද අවශ්‍ය වෙන්නේ? මෙන්න මේ කියන බලාධිකාර පිහිටවන්න සහ මෙන්න මේ කියන මිල ආර්ථිකය නියාමනය කරන්න. Most important market economics need institution to impose property right so individual can own their control and scarce resources. ඒ කියන්නේ අපි කලින් අහලා තියෙනවා මිල ආර්ථිකය පවතින අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන මේ දීපල සම්බන්ධයෙන් පෞද්ගලික හිමිකාරත්වයක් තියෙනවා. එහෙම නැතුනොත් අපිට මිල ආර්ථිකය පවත්වාගෙන යන්න බෑ. හේතුව අර අපේ වත්කමට අපිට හිමිකමක් තියෙනවා. එහෙම නැත්නම් අපිට ඒකට ඒ කියන්නේ අපිට ඒක බුද්ධ විදින්න බෑ. නැත්නම් අපිට ඒක අයිතියක් ලැබෙන්නේ නැහැ. එතකොට මෙන්න මේ රජය මගින් මේ දීපල වල අයිතිය තහවුරු කරන්න ඕනේ. හරිද? බලන්න ඊට පස්සේ තියෙනවා a farmer won't grow food if she expect her crop to be stolen. A restaurant won't serve meal unless it is assured that consumer will pay before they leave. And a firm company won't produce movies if too many potential customers avoid playing by making illegal copies. We all rely on government provided police and court to impose our right over the things we produce and the invisible hand court on our ability to impose those rights. And හොඳ point එකක් තියෙනවා. එතන කියවෙන්නේ අපි දැන් මෙතනින් බලන්නේ මෙන්න මේ කියන අදෘශ්‍යමාන හස්තයේ තියෙන වැදගත්කම. එතන මිල ආර්ථිකයක වුණත් මිල ආර්ථිකයේ වුණොත් මේ මිල ආර්ථිකයේදී මෙහෙම හිතන්න උදාහරණ තියලා තියෙනවානේ. ගොවියෙක් ඉන්නවා. ගොවියාගේ යාගේ අස්වැන්න කවුරුට හොරගම් කරනවා. ඒ හොරගම් කරාන් පස්සේ යාට ඒකට ප්‍රතිපාදනයක් නැත්නම් යාට ඒක සහනයක් නැත්නම් එතන ඒ ආර්ථිකේ පැවැත්මක් නැහැ. ඒ වගේම රෙස්ටුරන්ට් එකේ කවුරුට කෑම කාලා යා බිල ගෙවන්නේ. එයා ඒක නොගා යනවා. එතකොට ඒකෙදි යාට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්න බෑ නම් එතකොට එතනින් යහට හැමෝම මිනිස්සු එහෙම කරන්නේ නැහැ. ඊට පස්සේ ඒ ව්‍යාපාරේ පැවැත්මක් නැහැ. ඒ වගේ මේ ආර්ථිකේ පැවැත්ම නැති වෙනවා. අනිත් එක මොකක් හරි අලුතෙන් ෆිල්ම් එකක් එනවා. ඒ ෆිල්ම් එක ආවට පස්සේ මෙන්න සතියක් යන කලින් ඒ ෆිල්ම් එක කොපිස් ගහලා විකුණනවා. එතකොට ඒ කොපි විකුණන එකට විරුද්ධව මොකක් හරි ඇක්ෂන් එකක් ගන්න බැරි වුණොත් ඒ සම්පූර්ණම මේ එයාලා දරපු වියදම සහ ඒ පරිශ්‍රමයේ අපත යනවා. හේතුව මේ මිනිස්සු හෝල් එකට එන්නේ නැහැ. මෙයාලා ගිහලා මේ කොපිස් වලින් බලනවා. එතකොට ඒ කොපිස් ගහන එක වළක්වන්න රජයේ මැදිහත් වීම අත්‍යවශ්‍යයි. රජයේ මැදිහත් වෙලා රජයේ ඒ අනුව නීති ක්‍රියාත්මක කරන්න ඕනේ. හරිද? ඒකට තමයි මෙන්න මේ කියන විදිහට පොලිසිය වගේම නීති පද්ධතියක් තියෙන්නේ. ඒ මගේ මොකද කරන්නේ? මේ මගේ මෙන්න මේ කියන පුද්ගලයන්ගේ තියෙන එයාලගේ දීපල අයිතිය සුරක්ෂිත කරනවා. අන්නේ සුරක්ෂිත කිරීම ඉතා වැදගත්. මෙන්න මේ කියන මිල ආර්ථිකය නැත්නම් මේ වෙළඳපොළ ආර්ථික පැවැත්මට. එහෙම නැතුව මෙන්න මේ ආර්ථික පැවැත්මක් නෑ. ඒ ආර්ථික කඩන් ගන්නවා. අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන අදෘශ්‍යමාන හස්තයක් විදියට මිල ආර්ථිකයක අනිවාර්යයෙන්ම රජය කටයුතු කරන්න වෙනවා. කටයුතු කරන්නේ මොකටද? මෙන්න මේ කියන විදියට මෙයාලගේ මේ දීපල අයිතිය ආරක්ෂා කරන්න. හරි. අපි යනවා ඊළඟ 7 වෙනි එක තමයි බලන්න there are two broad rationale for the government to
intervenes in the economy and they change the allocation of resources that people would choose on their own to promote efficiency or to promote equity. හරි. ඒ ටික බලමු. බලමු තියෙන market failure. මොකද market failure කියලා කියන්නේ? Market failure is a situation in which a market left on its own fail to allocate resource efficiency. කියන්නේ සම්පත් හරියට මේ කාර්යක්ෂමව යොදව ගන්න බැරි තත්ත්වයක්. හරිද? ඒ නිසා මාකට් එක අයින් වෙලා යනවා. සෙනෝ මොකද්ද මේ externality? කියන්නේ බාහිරත්වය. බලන්න the impact on one's person action on the well-being of the bystander නේ. හරි. බලන්න ඊට පස්සේ තියෙනවා another possible cases of market failure is market power. මොකද මේ market power කියලා කියන්නේ? අපි දැන් මේ කතා කරන්නේ මේ market එක කොහොමද fail වෙන්නේ කියලා. කියලා දෙන market power බලන්න which refers to the ability of single person or firm to undue influence of market price. කියන්නේ මෙන්න මේ කියන market power එක. ඒ market power එක කියන එකත් මෙන්න මේක ඉදලා market එක fail වෙන හේතුවක්. ඒ කියන්නේ එක ආයතනයක් ඉන්නවා. ඒ ආයතනේ ලොකු giant ලොකු විශාල ආයතනයක්. ඒතකොට ඒ ආයතනේ මේ market එකේ තියෙන මිලට බලපෑම් කරනවා. Example, if everyone in town need water but there is only one well, the owner of the well is not subject to rigorous competition with the which invisible hand normally keeps self-interest in check. She may take advantage of this opportunity by restricting the output of the water so they can charge higher price. මෙහෙම මේ උදාහරණයක් තියෙන්නේ මෙහෙමයි. අපි දැන් මේ කතා කරන්නේ market power එක. මේ market power එක තුනොත් market එක fail වෙනවා. හරිද? උදාහරණයක් තමයි market එකේ ඉන්නේ එක ආයතනයක් නම් එයාලට පුළුවන් එයාට ඒක තියෙනවා ඒකාධිකාරීත්වයක්. ඒතකොට ඒකාධිකාරීත්වය යටතේ වෙන කාගාවත් ඒ අදාළ බ්‍රහ්මණේ නැහැ. එතකොට එයාගේ මේක මිලදී ගන්නවා. නැත්නම් ඒක මිලදී ගැනීම වලකින්න වෙනවා. අපිට දෙකයිනේ තියෙන්නේ. ඒක ගන්නව නැත්නම් නොගෙන ඉන්න වෙනවා. හරිද? එතකොට මේ උදාහරණයක් කියලා තියෙනවා ටවුන් එකේ තියෙන එක ලිඳවැල්. එතකොට ඒ ලිඳ එක ලිඳක් නිසා අපිට වතුර ගන්න වෙන ක්‍රමයක් නැහැ. ඒක අනිවාර්යයෙන් මෙයාගේ වතුර ගන්න වෙනවා. එතකොට එයාට බලයක් එනවා. එයාට කැමති දේ කරන්න. එතකොට එයා එතකොට මොකද කරන්නේ? එයා පුළුවන් තරම් එයාගේ වැඩි මිලක් අය කරනවා. හරිද? එතකොට ඒක ඇත්තටම අසාධාරණයි. ඒ වුණාට මෙයා මේ අවස්ථාවේ ප්‍රයෝජන ගන්න ඉතින් වෙන යන්න තරමුත් නෑනේ. වතුර ඇත්තෙත් නෑ. වතුර ගන්න මෙයාගේ නීති. ඒතකොට මෙයා ඒ අය කරපු උදල වැඩි කරනවා. අය කරන ගාන වැඩි කරනවා. බලන්න මෙතන කියලා තියෙනවා market power the ability of a single economic actor to have a substantial influence on the market price. ඒ කියන්නේ මෙන්න මේ කියන market power එක කියලා කියන්නේ market price එක. ඒ කියන්නේ වෙළඳපොළ මිලට බලපෑමක් කරන්න පුළුවන් ක්‍රමයක්. බලපෑම් කරන ආකාරයක්. හරිද? In the presence of externalities of the or market power, well designed public policy can enhance economic efficiency. මෙන්න මේ කියන අර ඒකාධිකාරීත්වයක් යටතේ තියෙන ඒ market power එක මේ හරියට නීති આવොත් එහෙම ඒක ඉවත් කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හරි. ඊට පස්සේ තියෙනවා බලන්න now consider a goal of equity. බලන්න මෙන්න මේ කියන මේ දැන් අපි බලනවා මෙන්න මේ goal of equity මොනවද කියලා. Even when the invisible hand yield efficient outcome, it can nonetheless leave sizable disparities in economic well-being. The market economy reward people according to their ability to produce things that other people are willing to pay for. බලන්න world best basketball player earn more than the world best chess players simply because people are willing to pay more to watch basketball than chess. එතනදී කියලා තියෙන්නේ අර කන්සුමර් වැඩියෙන් ගෙවන්න පුළුවන් එකට වැඩි ප්‍රතිලාභයක් ලැබෙනවා වගේ දේවල් තමයි කියවෙන්නේ. බලන්න the invisible hand does not ensure that everyone has sufficient food, decent clothes and adequate health care. This inequality may depend on the one's political philosophy, call for government intervention. In practice, many public policies such as income tax and the welfare system aim to achieve more equal distribution of economic well-being. එතනදී මේ කියන්නේ මෙන්න මේ
දැන් මෙතනදී ගොඩක් try කරන්න මෙන්න මේ කියන්නේ මෙන්න මේ කියන විදිහට invisible hand එක try කරන්න පුළුවන් තරම් මේ සම්පත් ටික ආර්ථිකයට සමානව බෙදා වෙන් කරන්න බෙදා හරින්න. සෙන් අපි 8 වෙනි principle එක තමයි a country's standard of living depend on its ability to produce good and service. ඒ කියන්නේ රටක තියෙන ජීවන සත්‍ය රඳාපවා තියෙන ඒ රටට බහණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීමේ තියෙන හැකියාව මත කියලා තමයි කියන්නේ. බලන්න කියලා තියෙනවා the differences of living standard around the world are struggling. In 2020 the average American had an income of about 63,000. හරිද? මෙතනදී කියලා තියෙන්නේ මෙන්න මේ රටවල් වල එක රටවල් වල යාළගේ මේ ඒ කියන්නේ පුද්ගලයෙක්ගේ yearly earning එක වෙනස් වෙනවා තමයි කියන්නේ. ඒතකොට ඒකත් එක්ක යාළගේ මිලදී ගැනීමේ හැකියාව වෙනස් වෙනවා තමයි කියන්නේ. ඒ වගේම යාළගේ quality of life. ඒ කියන්නේ ජීවන තත්ත්වය වෙනස් වෙනවා. හරිනේ. ඉතින් යාළා ලබන income එකත් එක්ක තමයි යාළගේ මිලදී ගැනීම කරන්නේ. ඒතකොට ඒ නිසා ඒ තුලින් යාළා ඒ ආදායමත් එක්ක තමයි යාළගේ වියදම හදා ගන්න ඕනේ. ඒතකොට ඒකත් එක්ක යාළට මිලදී ගන්න පුළුවන් බහණ්ඩ හා සේවා ප්‍රමාණය තීරණය වෙනවා යාළගේ මේ income එකත් එක්ක. එතන කියන්නේ citizens of high income countries have more TV set. කියන්නේ income එක වැඩි නම් එයාලට මෙන්න මේ කියන දේවල් පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. අපි යනවා 9 වෙනි principle එක. ඒ තමයි the general level of price rise when the government price print and distribute too much money. I put a බලමු. The general level of price rise when the government print and distribute too much money. හරිනේ. කියන්නේ මෙන්න මේ කියන මිල මට්ටම කියන්නේ සාමාන්‍ය මිල මට්ටම ඉහළ යන මොන අවස්ථාවේද? ගවර්න්මන්ට් එක සල්ලි print කරන වෙලාවේ සහ print කරේ සහ මෙන්න මේක ගොඩක් ජනතාවට බෙදා හැරියෙන් පස්සේ. මම පොඩි දෙයක් කියලා කියන්න. මේ ළමයි මේ සල්ලි print කරා කියලා ඒකෙදි අර ඒක අර මිල ඉහළ යන සහ ඒක මේක ඉන්ෆ්ලේෂන් එකට බලපාන්නේ නැහැ. මෙන්න මේ print කරපු සල්ලි අපි දාන ආර්ථිකයට අන්න ඒ අවස්ථාවේ ඉඳලා තමයි උද්දමනේ හටගන්නේ. නැත්නම් සල්ලි print කරලා ගොඩ ගහලා තිබ්බයි කියලා ඒ අවස්ථාවේදී ගොඩ ගහලා තිබ්බට ඒ ගොඩ ගහලා තිබ්බ පළියටම මේ උද්දමනේ හටගන්නේ. උද්දමනේ හටගන්නේ අන්න ඒ කියන සල්ලි ටික, ඒ අච්චුකම් සල්ලි ටික මාකට් එකට ආවට පස්සේ තමයි උද්දමනේ හටගන්නේ. හරිද? මේ කියලා තියෙන එක තමයි මෙන්න මේ කියන විදිහට සල්ලි print කරලා දැම්මට පස්සේ ආර්ථිකය එතකොට මිල මට්ටම ඉහළ වෙන උද්දමනේ හට ගන්නවා. අන්න money printing create inflation. හරිද? මෙන්න money printing කියන එකම මේ උද්දමනේ හට ගන්න හේතු වෙන්නේ money print කරලා ඒක දැම්මට පස්සේ ආර්ථිකය අන්න ඒ අවස්ථාවේ ඉඳලා තමයි උද්දමනේ හටගන්නේ. Inflation and increase in the overall level of the price of the economy. ඒ කියන්නේ මේ උද්දමනය කියලා කියන්නේ සමස්තයක් විදිහට ආර්ථිකයේ තියෙන මිල මට්ටම ඉහළ යාම. What case inflation? In almost all cases of the large or present inflation, the culprit is the growth of the quantity of money. When the government create large quantities of the national's money, the value of money fall. මෙන්න මේ කියන විදිහට ආර්ථිකයක් විසින් රජයක් විසින් ගොඩක් සල්ලි පිටින් යන පස්සේ සල්ලි වලට තියෙන අගේ අඩු වෙනවා. දැන් අපි ඕනම දෙයක් අර වැඩි වෙනන් පස්සේ මොකද්ද වෙන්නේ? ඒකේ තියෙන අගේ, ඒකේ තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙනවා. ඒ කියන්නේ ඩිමාන්ඩ් එකේ වැලියු එක අඩු වෙනවා. ඒක සාමාන්‍ය දෙයක් නේ. දැන් මැණික් කියන දේ අපිට දකින්න අඩු වෙනේ. ඒ නිසානේ අපිට ඒකට පිළිගැනීමක් තියෙන නිසා අගයක් තියෙන. ඒ වගේම අනෙක් පැත්තට දැන් මොකක් හරි දෙයක් සුලභ වුණාන් පස්සේ හරිද? සුලභ කියන්නේ අපි හිතමු කලින් ගල් දැන් කළු ගල් තියෙනවා දැන්. කළු ගල් සුලභයි. ඒ නිසා කළු ගල් වලට ලොකු ඩිමාන්ඩ් එකක් නැහැ. ඒකේ වටිනාකම අඩුයි. නමුත් මැණික් ගල් කියලා කියන්නේ එහෙම එකක් නෙවෙයි. මැණික් ගල් කියන්නේ දුර්ලභයි. ඒක දකින්න අඩුයි. ඒ නිසා ඒක දුර්ලභයි. ඒ දුර්ලභ නිසා මොකද්ද වෙන්නේ? ඒකේ වටිනාකම වැඩි. දැන් මෙතන තියෙන මෙතන සල්ලි කියන දේ අර ආර්ථිකයේ අඩු වෙන්න ඒකට තියෙන ඉල්ලුම කියන්නේ තියෙන වැලියු එක වැඩි වෙනවා. නමුත් අනිත් පැත්තට ආර්ථිකයට ඒක නිකන් පොම්ප් වෙන ගත්තට පස්සේ ඒකට තියෙන වැලියු එක අඩු වෙලා යනවා. තියෙනවා 10 වෙනි principle එක තමයි society faces a short run trade off between inflation and unemployment. බලන්නකො although higher level of price is in the long run the primary effect of increasing the quantity of money, the short run story is more complex and conventional. Most economics describe the short run effect of monetary injection are follow.
එතනදි බලන්නේ මෙන්න මේ මූල්‍ය ප්‍රතිපත්තිය. නැත්නම් මූල්‍ය කියන්නේ කෙටි කාලීනව මෙන්න මේ කියන මේ මුදල් ඉන්ජෙස්ට් කරන්නේ කොහොමද කියලා. Increasing the amount of money in the economy stimulate the overall level of spending and this the demand good and service. The higher demand may over time case firm to raise the prices, but the meantime they also encourage them to hire more workers and produce large quantity of good and service. More hiring means lower unemployment. ඒ කියන්නේ ගොඩක් සේවකයෝ වලට ගත්තට පස්සේ ඒ කියන්නේ රැකියාව අවස්ථා වැඩි වෙනාට පස්සේ මෙන්න මේ කියන unemployment එක රැකියා වියුක්තිය කියන එක අඩු වෙනවලු. This line of reasoning led to one final economy, a wide trade-off, a short-run trade-off between inflation and unemployment. අපි දැන් මේ කතා කරේ මෙන්න මේ මොනිටරි ඉන්ජෙක්ෂන් එක කරන්න පුළුවන් ෂෝට් රන් ඉෆෙක්ට් මොනවද කියලා. දැන් ඉතින් ඔයාලගේ මේ පළවෙනි ඉකෝන් එකේ පළවෙනි පාඩම ඉවරයි.